තෙරුවන් සරණයි. ඔබ මේ සවන් දීමට සූදානම් වන්නේ පූජ්‍යපාද අලව්වේ අනෝමදස්සී ස්වාමීන් වහන්සේ සමග ශ්‍රාවක පිරිසක් පැවැත් වූ පෞද්ගලික සාකච්ඡාවක පටිගත කිරීමකටය. මෙය පෞද්ගලිකව පැවැත් වූ සාකච්ඡාවක් වුවද එහි සාකච්ඡාවන ධර්ම කරුණු ධර්මයේ සොයන බොහෝ දෙනාට ප්‍රයෝජනවත් වේ යන අදහසින් අන්තර්ජාලයට මුදා හැරෙන. එම නිසා මෙහි පටිගත කිරීමේ ගුණාත්මක භාවයේ ඇතුළු අනිකුත් නොවැදගත් කරුණු සඳහා අවධානය යොමු නොකර සූත්‍රයට හා විනයට ගලපා බලා ධර්ම කරුණු පමණක් උකහා ගැනීමට උත්සාහවත් වන ලෙස මෙත් සිතින් සිහිපත් කරමු. තෙරුවන් සරණයි. ඉස්මතු ධර්මයේ කියන ඒ පරිච්ඡේදය පරයන සම්පස්සාරි පරයනාති සම්පස්සති කියන ඒකේ දැන් පරයන සම්පස්සාරි කියන එකට ඒක අර තමා මම අරපත්තු කියන කාරණා ඒ දෙකෙන් එකත් එක්ක මේ වචන දෙක එන් ලෝකයේ තුල කියන කාරණාවක් කියලා කියනවා. සුරණී ඒක පරයනාති සම්පස්සති කියන එකේ සම්දේකේ අර ඒකට මුත්තර කාරණා කියලා නෑ ගන්නේ. ඒක කෙනෙකුගේ කතාවක් නැති හින්දා සම්දේකේ කියන දෙපැත්තම කියන කෙනෙකුගේ පිළිසකේ කතාවක් එකක් කියනවා. ධර්මයේදී කතා කරන්න පුළුවන්. මේ දෙකම. හැබැයි සමනුපස්සාමි මේ පජානාමි කියන එක ප්‍රතිපදාවක් කතා කරන්නේ නැහැ. ප්‍රතිපදාව ඒ උත්තම පුරුෂනේ. උත්තම පුරුෂෙන් කතා කරන්නේ නැහැ. ප්‍රතිපදාව කතා කරන්නේ. කියන්නේ ප්‍රතිපදාවේදී දැන් අපි ගත්තොත් දැන් ඔයා තුළ ප්‍රතිපදාවක් කැඩෙනවා නම් ඒ කාරණාව මම පැහැදිලි කරලා කියනවනම් එතකොට ඔයාට ඒ බවක් ලැබිලා නැහැ. ඔයා කරන බවක් හිතිලා නැහැ. අන්න ඒ නිසා උත්තම පුරුෂෙන් කතා කරන්නේ නැහැ. සතිපට්ඨාන සූත්‍රය ගත්තොත් එහෙම පස්සති කියන කාරණාවක් තියෙනවා. ඉති අජ්ජත්තං වා කායේ කායන පස්සී විහෙරති. ඔක්කොම තියෙන අර උත්තම ප්‍රථම පුරුෂය. ඒ කියන්නේ හැබැයි ප්‍රථම පුරුෂයෙන් සිදුවෙන එකක් කියන්නේ. මම කරන කියන කාරණාව නෙමෙයි. මම කරනවා කියන කාරණාව කතා කරන්නේ උත්තම පුරුෂයෙන් කතා කරන්නේ. හැබැයි දැන් සාමාන්‍ය ලෝකේ කතා කරන කාරණාවකදී ප්‍රථම පුරුෂයෙන් කතා කරන්න පුළුවන්. ඒ දෙකම. ප්‍රථම මධ්‍යම පුරුෂයෙන් පජානාමි කියන කාරණාව ධර්ම පරියායක් මාර්ග කෘත්‍යයක් ඉස්මතු කරද්දී කතා කරන්න බෑ. අපි සම්මතනේ එහෙම දැකින කාරණා ටික ගන්න දෙනවා. එහෙනවා කියන එක කොහොමද? කෙලින්ම නිදින කොට ඒක අතලෙන් මොකද සත්‍යය එහෙම නැත්නම් ඉගෙන ඒ ඔය එහෙම සාධ්‍ය සම්බන්ධ එළියේ එහෙම සංකේතයක් දැන නිහිර කියනවා දැන් ඒක එහෙම සම්බන්ධ දැන් කෙලින්ම ඇහෙනකොට මර දුර ඇහෙනක් සම්බන්ධ ඒ කියන්නේ කනට සත්‍ය කතාවක් නැතුව මර ඇහෙන එකක් සම්බන්ධ මනසින් ඒ ඇහෙන දෙයක් නෙමෙයි මම ඇහෙන දෙයක් කියන එක දැන් තුලින් ඇහෙන එකක් සම්බන්ධ මනසින් පිටේ යන්නේ ඒ කියන්නේ ඒක සම්බන්ධ මේ කනට කතාවක් එන්නේ නැතුව මේ ඇහෙන දෙයක් කියන්නේ සම්බන්ධ මනසින් යනවා කියන එක තමයි ඒක තමයි පච්චුප්පන්න බව කියන කාරණාව අර්ථ ගන්වීම ප්‍රත්‍යයෙන් ඉපදීම කියන එකමයි.
කනට ඇහිම කියන කාරණාවක් ලැබීමක් හැටියට සිදු වෙන්නේ නැහැ. ඒක ඇහුණා කියන කාරණාව ඇහුණා නම් මනසට ගිහිල්ලා නැති වෙච්ච නේද කියන අපි ලෝකේ වචනයෙන් කතා කරොත් වර්තමානයේ සිදුවෙන කනට ඇහෙන එකනේ. කනට ඇහුණා නම් කනට ඇහිච්ච බවක් හිටිලා නැහැ ඒතර වෙනවා. ඔන්නෝක තමයි බාහ්‍ය සූත්‍රය කියන්නේ සුත්තේ සුත්තමත්තම් භවිෂ්‍යති කියලා. අපිට තියෙන්නේ කනට ඇහුණා කියන කාරණාව සිදු කියන්නේ ඇසීමක් කියන කාරණාව සිදු වෙන්නේ නැතුව කියන්නේ ප්‍රත්‍යুৎপন্ন බව. කියන්නේ ප්‍රත්‍යুৎපන්නයි කියන කාරණාවට අපි දැන් කියන එක. ඒ කියන්නේ සත්‍ය සිදුවීම. ඒකේ සැබෑම අර්ථය ප්‍රත්‍යයෙන් ඉපදීම. ප්‍රත්‍යুৎපන්නයි කියන්නේ. ප්‍රත්‍යයෙන් ඉපදීම කියන කාරණාව එක බලනකොට ඊතර වෙනවා. අපට කවදාවත් කිසිම විදියකින් සද්දයක් ඇසීම කියන්නේ ඇසීම කියන කාරණාව මේකයි කියලා නම් කිරීමක් වෙන්නේ නැහැ. ඇසීම කියන කාරණාව ඇසීමක් වුණොත් ඊතර වෙනවා. අපිට හැම වෙලෙම තියෙන්නේ අපි ඇත්තටම දැන් ඔය ලෝකෙ මට්ටමින් අපි කතා කරන්න පුළුවන් මේ මොහොතේ ඉඳීමක් නැහැ. කිසිම විදියකින් මේ මොහොතේ ඉඳීමක් නැහැ. මේ මොහොතේ ඉඳීමක් කවදාවත් වෙන්නේ නැහැ. මේ මොහොත කියලා අපි කියන්නේ මේ මොහොත කියලා අපි කතා කරන්නේ සත්‍යවාදීව සත්‍ය සිදුවීම කියන එකනේ. සත්‍ය සිදුවීම කියන කාරණාවට මේ යමුණා නම් සත්‍ය සිදුවීමක් ලැබිලා නැහැ. ඊතර වෙනවා. දැන් අපි ගත්තොත් ඇසුණා කියන කාරණාවක් ඇසුණා වුණා කියලා කවුද දන්නේ? අපි නේද දන්නේ. එතකොට දැන් මේ සත්‍ය සිදුවීමද අපේ සිදුවීමද? අපේ සිදුවීම. දැන් අපි ගමුකෝ බාහිර ඈත සද්දේ කියන කතාව ඔක්කොම අතහැරලා මේක ඇසුණා. හරිම කාරණා ඇසුණා. කවුද ඒක කිව්වේ? ඒකයි කිව්වේ අපිමනේ. එතකොට නම් ඉතින් ඒ ඇසීම කියන කාරණාව නෙමෙයි. ඇසීමක් වුණා නම් ඇසීමක් ඉදෙන්නේ නැහැ. ඊතර වෙනවා. සැබෑම සත්‍යය. ඒතකොට බුදුරණවහන්සේ මේ අලුතින් මේ මොහක්වත් දුන්නා නෙමෙයි. උප්පරිම සත්‍යවාදී කරා. එච්චරයි. සම්මානිකනේ ඒ එනවා කියන්නේ හරියට කනට ඒ සත්‍යයෙන් කනට නම් එන්නේ කන හිතෙන් තියෙනවා කියලා. ඒ කියන්නේ දුර නිසා සත්‍ය දුර ඇහෙන එක මේ හැම සත්‍යේ සංකල්ප කියනවා මේ කන තියවලුත් මේ සත්‍ය කතා කරන්න බෑ. කියන්නේ හරියටම කන හිතෙන් තියෙනවා. ඒ කියන්නේ දුර සත්‍යයක් නෙවෙයි. ඔව් ඒකෙද්දි නම් ඉතින් අපිට එච්චර දුර ඒක හිතන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද හේතුව සාද තරංග අපි ෆිසික්ස් වල ඉගෙන ගන්න එකක් තියෙනවානේ. ඒකවල තව දැන් ඔය අපේ මට්ටමින් අපි ඒ සද්ද දාගන්න. නමුත් ඕක තව ටිකක් දියුණු වීමක් ෆිසික්ස් කියන්නේ. එතකොට එතනදී තරංග අපේ කනට එනවනේ. එතකොට ඒ කාරණා ගතට පස්සේ ඔය පැත්තට යන්න අවශ්‍යතාවයක් නැහැ. කනට තරංග එනවා. ඒකනේ අපිට යම් සීමාවක් විතරක් ඇහෙන්නේ. සමහරව ඇහෙන්නේ නැත්තේ. අඩු එක ඇහෙන්නෙත් නැහැ. වැඩි එක ඇහෙන්නේ 20 20000යි නේ මිනිස්සෙක්ගේ. 20 20000 අතර. ඒතකොට ඒක වෙනම දැන් ඒක වෙනම තියෙන. එතකොට ඒක අර බාහිර පරීක්ෂණය කරන එකත් එක්ක එතකොට ඒක සත්‍යයක්. ඒ කාරණාවට ඇද්දී ඔයාව හිතපු කාරණාවට යන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ඒක මෙහෙට එනවා. ඒ තරංගෙ මෙහෙට එනවා. හැබැයි මේ දෙකම හොයන්න අවශ්‍යතාවයක් නැහැ. කනත් සද්දයක් කියලා කියන්නේ කවුද? ආයෙත් මමනේ. දැන් අපි ඇහෙන්නේ කනට කියලා කිව්වට ඒක මං හිතන්නේ මේ මට මතක නෑ අමුද්දස්සිට මතකද නැහැ මොකක් හරි කිව්වා කනට සද්දයක් කියලා ගත්තත් ඒකත් මේ ආය අපිම දාගන්න එකක් නේ. දැන් හඬ ගැන ඉන්නේ නේ කනට සද්දයක්. ඒ කවුරු කියන්නේ? හැබැයි මම ඒක අර මුලින්ම ඉස්මතු කරලා දෙන්න කියන්නේ. අර ගොරෝසු මට්ටමේ තියෙන කාරණාවට තල්ලු කරන්න යම් පදනමකින් යමක් ගන්න වෙනවනේ. හැබැයි කනටයි සද්ද ඇහෙන්නේ කියන කාරණාව කවුද කියන්නේ? ඒකත් මමනේ කියන්නේ. වෙන කවුරුවත් නෙවෙයි. එහෙනම් සිද්ධියට ලං වෙනවා කියන කාරණාව සිද්ධිය කියන කාරණාව ගත්තාම යථාර්ථවාදී සිද්ධියේදී උපය උපාදාන අබිනිවේෂ විනිබද්ධ කියන කාරණාව
ඒ කියන්නේ ලංවීමක්, එකතු වීමක්, බැඳීමක් කියන කාරණාව කතා වෙන්නේ නැහැ. උපරිම සත්‍යවාද වුණා. දැන් ඔය සද්දේනේ. දැන් එතකොට අපට පෙරලා ආය ප්‍රශ්නයක් එනවනේ. එහෙම එකක් නැද්ද කියලා. ඒක මනසටනේ ඉන්නේ. ඒකනේ වැඩේ තියෙන්නේ. අපේ උපරිම හැම එකම සත්‍යවාද වුණා. අර මනසට එන එක දැන් හිතන්නේ නැහැ නේ. එහෙනම් ඊතර වෙනවා. දැන් කතාව ඉවරයි. නැත්නම් කණයි සද්දයයි කියලා අපිට දෙකක් තියෙනවා. කණයි සද්දයයි කියන කාරණා. එතකොට ඒ දෙකේ පැනවීමක් ඒ කියන්නේ හිම බවක් කතා කරනකොට එන්නේ නැත්. දැන් මේ පටිච්ච සමුප්පාදයේ කරුණු විග්‍රහ කරද්දී කණයි සද්දයයි කියලා කන්නේ නැහැ. සලආයතන කියලා තියෙන්නේ. සලආයතන මොකද්ද කියනකොට චක්කායතන, සෝතායතන, ගහනායතන කියලා ওই ටික කියනවා. දැන් අපි ඔකට තව අපි ඇඩ් කරනවා අලුතෙන් මේ චක්කායතනය කියන්නේ මේකට රූපෙත් ඕනේ. සෝතායතන කියන සද්දෙත් ඕනේ. දැන් හරි අපි පැත්තට සාධාරණයි. සද්ද නැතුව කන නැහැ තමයි. රූප නැතුව ඇහැ නැහැ තමයි. ඉතින් බුදුරණවහන්සේ කියලා දෙන කාරණාව එතන පැහැදිලි කරලා තියෙන්නේ අපට ඕන විදිහට ඒ කාරණාව තේරුම් ගන්න නෙමෙයි එතෙන් ඕන විදිහට කියපු කාරණාව බලන්නනේ. එතකොට අපි පටිච්චසමුප්පාදයේ කියන කාරණාවට අනුව බලන්න යන්නේ නැතුව අපට ඕන විදිහට අපේ අත්දැකීම නේද කන සද්දකින් දරෝ නැහැ කියන්නේ. ඒක අපේ චින්තනයයි. ඇහැ රූපකින් දරෝ නැහැ කියන එක අපේ චින්තනයයි. ඉතින් අපේ චින්තනයයි අරගේ කියපු කාරණාවයි අපි මේක දාගෙන හරියන්නේ. ඒ නිසා අපි ගොඩක් වෙලාවට සලආයතන කියනකොට අපි දාගන්නවා මෙතන රූපෙත් තියෙනවා. සද්දෙත් තියෙනවා. ගන්ධෙත් තියෙනවා. රසයක් තියෙනවා. එතකොට එහෙම කතා කරා නම් සලආයතන වලින් පස්සේ කතා කරන්න ඕනේ නැහැ නේද? ඒ සලආයතන වල රූපේ තියෙනවා. පස්සේ මොකද කතා කරන්නේ අපෝ? සලආයතන පච්චය පස්සෝ කතා කරන වයිතාවයක් නැහැ. ඊළඟට සලආයතන හටගන්නේ නාම රූපේ. එතකොට නාම රූප කියනකොට පස්සේ තියෙනවානේ. ආය සලආයතන වලින් පස්සේ කතා කරන්න ඕනේ නැහැ. එතකොට එතන දකින්න විදිය කියපු කාරණා ටික වෙනස්. මොනවාද මේ ළඟදී මොකක්ද සාකච්ඡාවකදී මම සාකච්ඡාවකදී රෙකෝඩ් කරපු එක ඉඳලා මතක නෑ ලක්මල් එක්ක හරි මං හිතන්නේ. දැන් ඔය පැහැදිලි කරපු වචන ටිකේ විග්‍රහය අර්ථාන්විත භාවයේ අපේ ජීවිත අත්දැකීම් වල යෙදීම් කරුණු නෙමෙයි. ඒ කියන්නේ අපේ ජීවිත අත්දැකීම් වල යෙදීම් කරුණු දැන් මෙහෙම හිතමුකෝ. දැන් ඔන්න යම් කිසි කෙනෙක් අර උන්නා බ්‍රාහ්මණය ඒ ධර්ම විනයත් එක්ක යාළගේ ප්‍රතිපදාවේදී ගියාට පස්සේ යාළට ලෝකේ පෙරණ විදියක් හට ගන්නවනේ. අර මානසික සංකල්ප වලට ඉඳ නැතුව යාළගේ මේ පේන්නේ යාළගේ ජීවිතේම දැක්මම තියෙන්නේ මේ තියෙන රූපයක් පේනවා කියන එකක් නෙමෙයි. ඊළඟට පාරායන වර්ගයේ කට්ටියගෙත් ඒ විදිහමයි. එතකොට යාළගේ දකින කියන්නේ යාළගේ දැක්ම විදිහක් තියෙනවා. මම අර උපමාවක් කියන්නේ මේ විද්‍යාඥයෝ එකතු වෙලා කතා කරනකොට ඒ කියන්නේ යාලා අපි ගත්ත මේ ඇල්බර්ට් අයින්ස්ටයින් එයාගේ ජීවිතේ ගෙදර ජීවිතේ නෙමෙයි එයාගේ තියෙන්නේ. එයාගේ ජීවිතේ තියෙන්නේ ගණිතයේ ජීවිතේ. විද්‍යාඥයන්ගේ ජීවිතේ තියෙන්නේ ලැබ් එකේ ජීවිතේ. එතකොට අපි මොනවා හරි අපට හම්බුන කාරණා අපි ඒක දකින්න කෝණයයි. මොකක්ද අපි තුන් බෙහෙතක් කියන කාරණාවනේ. අපි දකිනවා පෙන්ඩෝල් ටිකෙන් උණ අඩු වෙනවා. හැබැයි විද්‍යාඥයා දකින්නේ ඒක නෙමෙයි. එයාගේ ඒක වෙනම කෝණයක්නේ තියෙන්නේ. එතකොට දැන් අපි මෙතන ඉඳලා එයාලා විවහාර කරන භාෂාවේ විග්‍රහය මෙතන වචන දෙකෙන් අපි කතා කරන්න ගියොත් එම් ප්‍රශ්නයක් එනවා. හැබැයි වෙන එකකුත් නෙමෙයි. පෙන්ඩෝල් දෙකමයි දකින්නේ. අන්න ඒක මේක ගන්නෙත් නෑ අනිත් එක වෙන එකකුත් නෙමෙයි. පෙන්ඩෝල් දෙක ගැන මම කතා කරන්නේ. අන්න ඒ වගේ තමයි අර න්‍යාය. ඒ කියන්නේ විමුක්තිකාම චින්තනයේදී පෙන්නපු න්‍යාය වෙන එකක් නෙමෙයි. හැබැයි අර දකින්න දැක්මත් එක්ක සිදුවෙන කතා ටික. ඉතින් ඒ නිසා සමහර දේවල් තියෙනවා දැන් මම අර හිතන්න ඕන කාරණා පෙන්වන්න ලෝකයට අන්න කියනවා ඉන්න තැනින් පෙන්වන්න. පෙන්වල පෙස් දෙකක් තියෙනවා මේක බිවහම උණ අඩු වෙනවා බොණ්ඩකෝ කියලා. හැබැයි මේකේ තියෙන අනික් කරුණු ටික ඔක්කොම පැහැදිලි කරන්න ගියොත් එතකොට හරියන්නේ නැහැ. ඒ අනික පැහැදිලි කරන්න ගියට වැඩකුත් නැහැ. ඒ වචන දන්නෙත් නැහැ. ඒවා මොකද්ද වෙන්නේ කියලා දන්නෙත් නැහැ. ඒ කිසි දෙයක් දන්නේ නැහැ.
එතකොට එහෙනම් අර ඉස්සල්ලාම මේකෙදි මේ කරන්න එකක් තියෙනවා. එතකොට එතනින් එහාට යමු වෙනකොට අර පටිච්චසමුපාදයේ ඒ වගේ විග්‍රහ කරන කාරණාවන් මේ දකින්න කෝණේ හැබැයි කිසිම විදියකින් විවහාරයක් නොවන වචන නෙමෙයි හැබැයි. අඩුම තරමේ දැන් අපි ගත්තොත් අලුතින් යම් කිසි කෙනෙක් මොනවා හරි හොයාගත්තා නම් විද්‍යාඥයෙක් එයාගේ නමින් හක්කරේ ඒ කාරණාවත් අල්ලා ඒකට විවහාරයක් දානවා. ඒකෙන් විවහාර කරන්නේ. එතකොට එහෙනම් අරවත් මොනවා හරි විවහාරයක් පදනම් වෙලා තියෙනවා. බුදුරණවහන්සේගේ අලුත් විවහාර නැහැ. අනෙක් විමුක්තිකාමීන්ගේ අලුත් විවහාර තියෙනවා. මොකද ලෝකේ ජීවත් වෙනවනේ. අතන ලෝකේ ජීවත් වීමක් දෙන්නේ නැති නිසා අලුත් විවහාර නැහැ. එදින විවහාරය අනුව දැක්ම පැහැදිලි කරනවා. එතකොට මේ කණයි සද්දයි කියන පැති දෙක අපට අලුතින් ඒ කියන්නේ අපි උපරිම සත්‍යවාදී වුණොත් එහෙම අපිට කන පැත්තට යන්නත් බෑ, සද්දේ පැත්තට යන්නත් බෑ. ඇසීම කියන එක විතරයි. උපරිම සත්‍යවාදී වුණොත්. පෙනීම කියන එක, දැකීම කියන එක විතරයි. උපරිම සත්‍යවාදී වුණොත්. ඇහැ පැත්තට, රූප පැත්තට යන්න බෑ. පෙනීමක් වුණා නම්, දැකීමක් වුණා නම්, ඇසීමක් වුණා නම්, ඇසීමක් බවත්, දැකීමක් බවත් කතාවක් නෑ. අන්න ඒක තමයි අර බාහ්‍ය සූත්‍රය කියන්නේ. නතේන නතත් නේවිද නහුරන් නබ්බයමන්තරේ සඳ දුක්ඛසාද. එයින්නේ ඒකනේ අතර නිසා. ඒකට අපේ තිබිය යුතු එකම කාරණාව අර ඔය හිතන ගතිය තමයි. ඔය හිතන ගතිය තියෙනකොට අපේ läග ගන්න ගතිය නැති වෙනවා. හිතන ගතිය නැති වුණාට පස්සේ läග ගන්න ගතිය වැඩි වෙනවා. ඒකෙන් ප්‍රඥාවන්තස්සයන් ධම්ම නායන් ධම්ම දුප්පඤ්ඤස්ස කියන්නේ. ප්‍රඥාව කියන්නේ ඒ කාරණාවත් එක්ක ඉදෙන එක. ඊළඟට අපි එතනින් එහා යන්න ඕනේ. ආයේ මොකද්ද මේ කියන්නේ කියන කාරණා බලන්න. ඒ ඇසීම ඒ කියන්නේ දැන් ඒ සිද්ධියට අපි දැන් අපේ ප්‍රශ්නාර්ථයක් තියෙනවානේ. අහනවා කියන කාරණාව. එතකොට එහෙනම් කනට ඇහෙන්නේ කියන එකත් අපි අතහරින්න වෙනවා. කනට ඇහෙන්නේ කියන අපිමයි දාගන්නේ. හැබැයි අපට ඇහුණා සිද්ධියක් යෙදුණා. මොකක් හරි සිද්ධියක් යෙදුණා. ඒකට අපට ඇහුණා කියන කාරණාවක් අපේ තාත්විකවම කියන්නේ අපි සාමාන්‍යයෙන් හොඳට බලන්නකො මේ අපේ යෙදීමෙක් ගත්තාට පස්සේ මගේ කනට සද්දයක් ඇහුණා කියලා ගන්නවනේ. නෑ ඇහුණා කියලා මට ඇහුණා. ඒ කියන්නේ ඒක හරි තාත්විකයි. මට පෙනුණා. මගේ ඇහැට පෙනුණා කියන්නේ නැහැ. මට පෙනුණා. එතකොට අපේ යෙදීම හරියටම ගත්තාම අපේ සංකල්ප කරන්නේ නැතුව කනට ඇහෙනවා කියන එකවත් ඇහැට පේනවා කියන එකවත් කතාව නැතුව ඇහුණා පෙනුණා. එච්චරයි. අපි තමයි කනට ඇහෙන්නේ කියන කාරණාව දාගන්නේ. හැබැයි ඒක මූලිකවම ඉන්න තැනදී ගලවන්න අපි තව කාරණාවක් කියන්න ඕනේ. කනටනේ ඇහුනේ. මට නෙමෙයිනේ මමනේ අර ටික දැම්මේ. හරි. ඊළඟට හව කනට ඇහුණා කියලා දැම්මේ කවුද? ඒත් මමනේ සිද්ධිය හරියට උනොත් ඇහුණා කියන එකයි. ඒ කියන්නේ අපේ තාත්වික අර්ථානුතම සිද්ධිය. දැන් බාහිර දුර්යානදී පරිය විසයන එකදී මේ දැන් බාහිර විමුක්තිකාරී කියන්නේ නෙවෙයි. ඒකට මේ බාහිර කියපු කාරණයක් එක්ක බාහිර දාන්නේ කොහොමද? විමුක්තිකාමී කෙනෙක් නොවුනට ඒ කියන්නේ යා විමුක්තියක් හොයන්න යමු වුණා. අන්න එකයි මම අර ඒක සූත්‍රය කියලාදෙත් මම අර පැහැදිලි කරේ ඕනකම උපරිම ඇති කිරීම තමයි දැන් බෑ. මම පින්ඩපාත යනවා. ඒ කියන්නේ ඒ සත්‍ය ඕනකම කියන්නේ කාලයක් තිස්සේ විමුක්තියක් හේව නැති වුණාට අර දෙවිය ඇවිදින්න අර එහෙම කිව්වට පස්සේ එයාට ඕනකම ඇති වුණා. සත්‍ය හොයන්නේ. ඒකත් එක්ක ආවට පස්සේ බුදුරන් වහන්සේ තවත් උපරිමයක ඇති කළා. එතකොට අර මේ මෙතන මේ අපි ඊයේ කතා කරපු දෝතක මානවක පුච්චා වගේ එයාලා වෙන ප්‍රතිපදාවක් බාහිර නොකර හිටියට මේ බුදුරන් වහන්සේට නැමීම අනුගත වීම කියන එක උපරිමයෙන් සිද්ධ වුණා. දැන් අනාථපිණ්ඩික විමුක්තිකාමී කෙනෙක් නෙමෙයි. හැබැයි යාළගේ උපරිම නැමියාව මොනවා හරි කාරණාවකින් සිද්ධ වෙනවා. ඒක ඉතින් අර මේ හැමෝටම ਸਰව සාධාරණ නැහැ. ඒ යොමුදානෝනේ ඒ තරංග නෝනේ
ශ්‍රද්ධාවක් එක්කම ශ්‍රද්ධාව කියන කාරණාව කියන්නේ මේ සාමාන්‍ය අපි ඕනම කෙනෙකුගේ දැන් අපි අපේ සමාජයේ අර අපි යම් කිසි කෙනෙක් විශ්වාස කරනවා කියන්නේ ගොඩාක් තියෙන්නේ අපේ ෆ්‍රේම් එකත් එක්කනේ. අපේ රාමුවත් එක්කනේ. අපේ රාමුවෙන් නැතුව විග්‍රහයක් කරන්න කියන එක හරි අමාරුයි. හැබැයි දැන් අපි මෙහෙම ගත්තොත් එහෙම ඔන්න ටීචර් කෙනෙක් ඉන්නවා ගණන් උගන්නන මම දන්න දෙයක් උගන්වනවා. ටීචර් මම දන්න දෙයක් උගන්වනවා කියන කාරණාවෙන් යමු වෙනවා. හැබැයි ටීචර් කෙනෙක් ඉන්නවා ඉහළයි කියලා අපි මොනවාර නිමිතියකින් අරගෙන තියෙනවා. අන්න එතකොට දැන් ඒ ගණන් උගන්නන එකනේ. මේ ධර්මයේ කියන එක ජීවිතයේ ධර්මයේ දෙකක් නෙමෙයි. අපට අද පැටලෙන කාරණා වුණ ඕකනේ. දැන් අපි හිතන්නේ ධර්මයේ කියලා දීම කියලා අර වචන ටික කතා කිරීම තමයි ධර්මයේ කියන්නේ කියලා. එතකොට අන්න කියන්නේ අපි අපේ ෆ්‍රේම් එකට අදාළ නොවන දෙයක් කියන කාරණාවේදී අපි ඒකෙදී යමු වෙනවා වැඩි. අන්න ඒක තමයි පැහැදීම කියන්නේ. එතකොට මේ පැහැදීම තමයි නැමියාව. අනුගත වෙන්න යමු වෙන කාරණා. අර ඊයේත් මම පැහැදිලි කළා. ඒ මාහිය එච්චර දුරේදී එතන ඉඳලම ඒ බලාපොරොත්තු වෙන්නේ. ඔයින් පයින් එන්නේ විශාල දුරක්. ඉන්නේවත් නෑ එක තැනක. මේ එකරයකට වඩා. ඉතින් ඒ අනික ජේතවනාරාමයට ආපු ගමන් යනවා හොයාගෙන. ඒ කියන්නේ ඒ ඕනකම කියන එක ඒ නැමියාව කියන එක උපරිම දැනලා තියෙනවා. දැන් දැන් අපිට නම් අද ඊට වඩා නැමියාවක් එන්න හරිනම් කරුණු තියෙනවා. බාහ්‍ය සසර ගැන දන්නේ හේකුත් නැහැ. ප්‍රතිපදාවක් ගැන දන්නේ හේකුත් නැහැ. මොනවත් කරලත් නැහැ. සංසාරේ භයානකයි කියලා දන්නෙත් නැහැ. අවබෝධ කළ යුතු මෙහෙම එකක් තියෙනවා කියලා දන්නෙත් නැහැ. එහෙමත් නොදැන සත්‍ය හොයන්න ඕනේ කියන කාරණාව අහපු ගමන්ම ඒ යමු ඉන්නේ. අපි සසර ගැනත් දන්නවා. සසර භයානකයි කියලා දන්නවා. දැන් අපට අර්බුදත් වැඩිකමකුත් තියෙනවා. ජීවත් වෙන්න අමාරුකමකුත් තියෙනවා. ඒ හැමදේම තියෙද්දී එහෙනම් කොහොම නැමියාවක් තියෙන්නට ඕනද? එතන ඒ ස්වභාවය බුදුරජාණන් වහන්සේ ජීවත් වෙන්නේ නැතිව පුළුවන් මොහොත ජීවත් වෙන්නේ එහෙම. ඔව් කියනවා. එතනම අර අප්‍රමාණ ඒ කියන්නේ අර ගිනි ගන්න ඒ ස්වභාවය හොඳටම ප්‍රකට වෙනවා. ඒ කියන්නේ සත්‍ය ඕනකම කියන කාරණාවේදී මුලාවේ ඉඳ ඉඩක් ඉන්නේ නැහැ. ඒ කියන්නේ උපරිම සත්‍යවාදී වෙනකොට ඒක ලේසියෙන් වෙන්නේ නැහැ. ඉතින් ඒක කිප්පබිඤ්ඤා කෙනානේ බාහිදාරුචේදී වහා අවබෝධ කරගන්න කෙනානේ. නමුත් අපිත් කවදා හරි මම සාකච්ඡා කරන්න කිව්වේ කවදා හරි අපිත් සෝතාපන්න වෙන්නේ උපනිෂ පරිබ්‍රාජකයට ඇහුණ විදිහ කොහොනේ. බාහිදාරුචේට ඒ කියන්නේ සෝතාපන්න වීමේ වෙනසක් නැහැ. එතකොට එහෙනම් අපිත් යම් විදි දවසක එවැනි වැඩිමක් වෙන්නට ඕනේ. ඒ ස්වභාවය ඉස්මතු වෙනවා. ඒ ස්වභාවය ඉස්මතු වෙන්නට ඕනේ. දැන් අපි දැන් අපි අහලා තියෙන කතාවක් කියන්නේ දැන් බාහිර දර්ශනයේ කාරණාව දැන් යා පෙර චින් කරගෙන එයාට මේ සාසනේ මේ ආකාරයෙන් මේ ගෞරවණය ලබන සුසු උද්දේශය කියලා අපි අහලා තියෙනවා. ඒ කාරණාවත් එක්ක සාමාන්‍යයෙන් ඊදිනහට අපි හිතන්න අන්න ඔව් තනිකර හිතන්නේ නෑ නේද කොට. යන්නේ නෑ. ඒක ලොකු හානියක්. ඒ කියන්නේ අප්‍රිම වෙන මොකක් හරි ෆ්‍රේම් එකක් දාගෙන තහත ධර්මයට යන්න ඉඩ නැතුව වහ ගන්නවා. අපි හිතනවා අපිට බාහිදාර්ථය කෙනෙක් වෙන්න බෑ කියලා. ඒ වගේ කෙනෙක් ඒ සසරේ පින්නට ඔව්. ඒකත් එක්ක අපි ධර්මයට යන්නේ නැහැ. ඒ කියන්නේ හිතන්න යන්නේ නැහැ. කතන්දරත් ගොඩාක් ඒ කියන්නේ අපි අහලා තියෙන ගොඩාක් ಜಾති වලින් ප්‍රමාදයට හේතු කාරණා මිසක් අප්‍රමාදයට හේතු කාරණා ඉන්නේ නැහැ. අනික සත්‍යවාදී කෙනාගේ ගත්තාම ඇත්තටම සත්‍යවාදී බව උපරිම එනකොට අතීතේ කරාද නැද්ද? දැන් ඒක නෙමෙයිනේ අපේ දැන් යෙදීමේ කරන කෙනා බලන්න ඕනේ නැත්තේ. එතකොට දැන් අපි අපේ සංස්කෘතිය අපේ සම්ප්‍රදායත් එක්ක බැරි බැරියව නිසා
අරව ටිකෙන් අපි වහගන්නවා. හැබැයි අර කාරණා කිසි දෙයක් අවශ්‍ය නැහැ සත්‍යවාදීනකොට. සත්‍යවාදී යම් හරි පොඩි හරි ඉස්මතුීමක් එන්නකොට අර කරුණ වලින් ඔක්කොම ටික වහනවා. ඒ සම්මත භාවනාවේ දේශනාවේ ඒ ධර්ම කාරණාවේ ඒ තේරුම් අරගෙන ඒ හික්මනේ යොමුනේ මේ හරි මුදුවයි. ඒක ඇත්ත. ඒ කියන්නේ මේ අනාගත අපේක්ෂාවකින් දැන් මොකද්ද වැඩක් කරන එකක් තියෙන්නේ. ජීවිතයේ එදෙන කාරණාවේ සත්‍යවාදී වෙන බව නෙමෙයි. අනාගතයේ අපේක්ෂාවකින් දැන් මොකද්ද වැඩක් කරන්නේ. එහෙම නැතුව අපි ජීවිතයේ එදෙන කාරණා සත්‍යවාදී වෙන එක කියන්නේ ඇත්තටම උපරිම බුදුරජාණන් වහන්සේ කියන්නේ බුද්ධ කියන්නේ වෙන කෙනෙකුට අපි ලෝකයේ පැත්තෙන් කෙනෙකුට නම තමයි. හැබැයි අවබෝධයේ උත්තමත්වයේ. ඒකවල අවබෝධයේ බුද්ධ කියන අවබෝධයටනේ. ඒතර අවබෝධයේ උත්තමත්වයේ කියන කාරණාව ගත්තට පස්සේ අවබෝධය නැති වෙන මොකක් හරි පැතිරලක් බලාපොරොත්තුවක් හැඟීමක් දෙනවා කියනකොට එතන අර අවබෝධයේ උත්තමත්වයේ කියන එක දිඩක් නැති වෙලා යනවා. ඉතින් ඒ නිසා ඇත්තටම අද ගොඩාක් ඒ කරුණු නිසා සත්‍යවාදී බව ගිලිලා තියෙනවා. නැත්තම් හරියට බුදුරජාණන් වහන්සේ කියපු කාරණා හරියටම කටයුත්ත වෙනවා. ඒ කියන්නේ සත්‍යවාදී කෙනාට තමයි. ආය අලුතෙන් දෙයක් හොයන්න දෙයක් නැහැ. අර මේ ළඟදී බණ්ඩාර අර කිව්වේ මේ අනිත්‍ය සූත්‍රයෙන් එච්චරයි. ආය අලුත් විග්‍රහයක් අවශ්‍ය නැහැ. අලුත් විග්‍රහය අවශ්‍ය අපේ තියෙන හැකියාව මධිකමත් එක්ක. අපේ හැකියාව දිනුනොත් නම් අර ඒ කියපු කාරණා තනිකර ඉලක්කෙටම නිවැරදිවම කියපු කාරණා ටිකක් තියෙනවා. අනිත්‍ය සූත්‍රයේ හරියට ඔව්. දැන් අර මට මතක නැහැ දේශ විනය තියනවාද කියලා වත පිරීමෙන් සීලෙ පිරිනවා කියන කාරණාව. ඇත්තටම මේ ඒකේ පුදුම අර්ථයක් තියෙනවා. අපි සීලය කියලා අපි ගන්නෙ මේ පද ටිකනේ. විතරනේ. හික්මීම කියන එක. එතකොට ඒ කරුණ වලින් ගත්තාම සම්පූර්ණයෙන්ම අපේ ප්‍රතිපදාවට තල්ලුවක් හැම එකම මම මෙච්චර කතා කරේ ආචාර ගෝලවත විතරනේ. නමුත් අනිත් ඒවා ගැනත් තියෙන්නේ ඒක. ආගන්තුක වාත. මේවා ඊළඟට අන්තේවා මොකද මේ දානශාලාවත. මේ හැම එකකින්ම තියෙන කාරණා තුලින් කියන්නේ සිදුවෙන දේ තමයි යෙදෙන කාරණාවට කටයුත්තක් කරනවා මිසක් මගේ කාරණාවට කටයුත්තක් නැහැ. දැන් අපි දානශාලාවේදී දානශාලාවත. දැන් ඊදෙන කාරණා කටයුත්තක් කරනවා. ආගන්තුක කෙනෙක් කම ආගන්තුකවත. ඊළඟට ඔය වත් ගොඩාක් තියෙනවානේ. ඊදෙන කාරණා කටයුත්තක් කරනවා. එතකොට ඒ එක කරනකොට අර මගේ පැත්තට තනක් නැති වෙන පැත්ත හැම එකම පැහැදිලි වෙනවා. ඉතින් ඒ එක ගත්තාට පස්සේ හික්මීමක් ඉස්මතු වෙනවා. ඒ කියන්නේ හැම එකක්ම හරියටම බුදුරණවහන්සේ කාරණාව එක්ක බලනකොට පුදුමාකාර ප්‍රතිපදාවක් තියෙනවා. ඒ කාරණා කොහොමද කරන්නේ? අපි හිතමු සුද්ධවාදී කාරණා. ස්වාමීන් කියපු කාරණා එක ගත්තම ධර්මයේ ඇසීමක් තියෙන්න ඕනේ. ධර්මයේ ඇහෙන්නේ නැතුව ධර්මයේ හැටියට වෙන දෙයක් එහෙමද සුද්ධවාදී කාරණා වෙනකොට බලාපොරොත්තු වෙන්නේ බෑ. එතකොට අන්නසේ ඒ අහපු කාරණාව සමාජයට යහපතක් වෙන්න පුළුවන්. හැබැයි බුදුරජාණන් වහන්සේ කියන කාරණාව එදිමු නැත්තම් ඒක අර සුතවාදතාව කියන ගණිතේ යන්නේ නැහැ. ඒ කියන්නේ ඒකෙදි ඇත්තටම දැන් මම මේක කියන්නේ ඉතින් අර සමාජයක් හැටියට ගත්තාම ප්‍රශ්න තියෙනවා. ඒ කතන්දර අහන එකට ඒ කියන්නේ ඒ වගේ තියෙන දේ එක්ක අපි ඉන්නවට වඩා මේ වචන එකක්වත් නැතුව දැන් මම ඊයේ කිව්වේ සමහර අවස්ථාවලදී මම අර කියන්නේ ජීවත් වෙද්දී යම් කරුණු ටිකක් තමන්ගේ දෙයට එන්න තියෙන ඉඩක් දෙනවා කියලා කටයුතු කරනවා කියලා. ඔන්න ඕකක් දරන්න. අර කතාව ලබන ඒ ආස්වාදයට වඩා අපි හික්මීමක් නැද්ද තමන්ගේ කෝණයට කොටු වෙන්නේ නැති. ඉතින් ඒ කාරණාවක් ඉදිරියට ඒකත් ප්‍රතිපද ධර්මයේ කියන කාරණා දැන් අර දෝතක සූත්‍රය කතා කරේ. දෝතක සූත්‍රයේ තියෙන කාරණා වචන ටිකක් මොකක්වත් නැහැ ප්‍රතිපදාවනේදී. නැත්තම් තියෙන්නේ හැම වෙලෙම අර මේ ඔය ඒ දැන් ඔය තියෙන කතාව හැටියට ඔය කරුණු ටික තියෙන.
ඊළඟට ඊට පස්සේ විග්‍රහ තියෙනවානේ මේ ඉගෙනගත්ත පංච උපාසන පටිසමුප්පාද ධාතු ආයතන බොජ්ජංග කියන මෙව්වා තවත් වචනේ පද පරම කරලා අරගෙන මෙව්වා බෙදලා කොටස් කරලා තව සියුම් කරලා විග්‍රහ කරන එකක් තියෙනවානේ. එතකොට මොකද වෙන්නේ? දැන් අර කතන්දරේ මේක ඇහිච්ච වචන ටික මේකට වෙනම එකක් අමුතු විදිහ කියලා දීලා තියෙනවා. හැබැයි දෙකෙන් ප්‍රතිපදාවනේ. ඒක සුතවා වෙන්නේ නේ. අර වචනේ කොච්චර ඉගෙන ගත්තා. අර විදිහට අර කතන්දරේ කොච්චර ඉගෙන ගත්තා. ඒක සුතවා වෙන්නේ නැහැ. ඒක ඇත්තටම කතන්දරේ නම් සමාජීය සාධාරණත්වයක් තියෙනවා. මොකද හේතුව සමාජයට හොඳයි. හැබැයි අර කරුණු වැඩිපුර විග්‍රහ කිරීම නම් මේ තවත් බෙදලා විවිධ විදිහට ඒක ඉතින් දැන් ෆිසික්ස් ඉගෙන ගත්තාම නම් අපට උපකාරයක් තියෙනවා මේ ෆිසික්ස් කෙමිස්ට්‍රි වලින් මේ ඒත් අපට යම් ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. අරකින් මොකද්ද ගන්න ප්‍රයෝජන කියන ප්‍රශ්නෙකුත් තියෙනවා. ඒක තවත් සියුම් කරලා මේ කියන්නේ මේ ඒක වෙනම අලුත් විග්‍රහ ටිකක් හැටි දෙනකොට. මුලාවටමයි යන්නේ. ප්‍රතිපදාවේ අනුගතෝනේ නැත්නම් මේ දැනුම කියන එකේ කිසිම කියන්නේ අලෝකමත් නෙවෙයි කියන්නේ ඩ්‍රයිවිං කියන්නේ ඒකේ ඔක්කොම ඒ විදිහට පුළුවන් ඔක්කොම වාහන ගණන් ඔක්කොම හැබැයි ඩ්‍රයිව් කරේ නැත්නම් අපිට ඕන තියරි ඩ්‍රයිවිං ටෙස්ට් එක අනිත්‍යයි චෙක් කරන්න පුළුවන්. පාස් කරන්න පුළුවන්. හැබැයි මට ඩ්‍රයිවිං එතකොට තියෙන මුහුණ දෙද්දි තියෙන ගතිය වෙනවා. පීනද්දිත් එහෙමයි. පීනන්න ඉගෙන ගන්න පීනන්න බහින්නම වෙනවා. ඒ කියන්නේ ඇත්තටම අර ඒ ප්‍රතිපදාව එකයි ඒ වචන දැන් අද අපට ඇහෙන ටික තියෙන්නේ සමාජීය කතන්දරයක් තියෙනවා. කතන්දරයට නිවන් දකින්න වචන ටිකක් තියෙනවා. අපි කතන්දරයට අනුව ඇවිදලා නිවන් දකින්න දඟලනවා. ඕකනේ අපි කරන්නේ. ඔය ටිකම නැතුව වචනගත යුත්තේ දැන් හසින්ත මොනවා හරි හිතනවා නම් මම මේ වචනගත යුත්තේ හසින්ත හිතන ක්‍රමෙන් සක්කායක රිඩක් නොදෙන්න කතා කරන්නේ. අර වචන ටික තහවුරු කරලා උගන්නලා මේකේ විග්‍රහයක් දෙන්න නෙමෙයි. ඉතින් අපට අර බුද්ධ වචනයක් හැටියට තියෙන කාරණා මේ පරිය බලන්න අපි ඉගෙන ගන්න ඕනේ. හැබැයි ඒකත් අපි ඒකේ තියෙන පරියයත් එක බලන්නට ඕනේ. ඊළඟට ડોක්ටර්ට කියනවනම් මම ඒ ડોක්ටර්ට දාලා දෙන්න. අමද්දාසට කියනවා අමද්දාසට දාලා දෙන්න. සෝරසාරණ කියන සෝරසාව එයාට දාලා දෙන්න. එතකොට ඒ කතා කරන කාරණාව තමයි අර වයින් අරගෙන ඒ කියන්නේ ඒකින් පෙන්නපු කෝණියත් අරගෙන කතා කරන්නේ. එහෙම නැතුව මේ සිද්ධාන්තයක් හැටියට ඔක්කොටම මේ ඒ කියන්නේ එකම සිද්ධාන්ත ඒ කියමන තුළම තියෙනව නෙමෙයිද එහෙම එකක්. සිද්ධාන්තයක් තියෙනවා. ඉතින් එතන වෙන්නේ නැහැ. ඒතර වෙනවා කියන එක කතා කරන්න ඕනේ. පුරාණ දෙවිඳ තමයි දරුවත් අරගෙන ඉඳලා යාගේ නඩුවා කියලා ඉඳලා බැරිමතන සංඝසේ හැක් කරලා බලන නිසා දරුවා දානවා. ඉතින්දී සංඝසේ ඇසීම කියන එක පැත්තට මේ අවධානය දීලා නේ. සංගාමණි නෑ එතකොට දැන් ඒ කතා කරන කාරණා ටික අපි එතන ධර්මපරියාය කතා කරන්න බෑ. එතන නිවිච්ච රහතන් වහන්සේගේ ස්වභාවය විතරයි කතා කරන්න පුළුවන්. මොකද ධර්මපරියාය කතා කරනකොට රහතන් වහන්සේ ධර්මපරියාය කතා කිරීම අදාළත්වයක් නැහැ. ඇහිම සම්බන්ධයෙන් එකතු කරලා එතකොට එහෙම කතා කරනවා නම් අපිට සාමාන්‍ය ලෝක විවහාරයක් විතර කතා කරන්න පුළුවන්. මොකද ඇහුන්නේ නැහැ නෙමෙයි. ඇහුණා. ලෝකෙ ඉඳගත්තර වාසේ ඇහුණා. හැබැයි අර කාමය කියන කාරණාව, බන්ධන කියන කාරණාව නිදින් නැති නිසා ඒහා එකතුනේ. එතකොට මේ කතාව කතා කරන්න පුළුවන් ලෝකෙකමයි. දරුවෙකුත් ඉන්නවා නම්, පුරාණ දූතිකාවකුත් ඉන්නවා නම්, සංගාමජීසානාසෙත් ඉන්නවා නම්. එතකොට මේ කතා කරන්න තියෙන්නේ ලෝකේ පරියායකින් විතරයි. එතෙන් අපි ධර්ම පරියාය දාගන්න බෑ. ඒ සිද්ධියල්ලලා. එහෙමොත් මේ දරුවෙක් හිටියා සංගාමජීසානාස හිටියා කියන කතාව දාලෙන්නේ නැහැ. එතකොට ධර්ම පරියාය කියන කතා කරන්න පුළුවන්. අනුගතේ නැහැ කියන
නෑ ඇත්තටම ගත්තොත් ඔය සිද්ධිය අපි දැන් සංගාමජී සානාසික සිද්ධිය විතරනේ බලන්නේ. හරියට ගත්තොත් අන්‍ය විතරාගිය අයත් ඔහොම තමයි. ඒ කියන්නේ ඔච්චර දුරට තියනවද නැද්ද කියලා කියන්න බෑ. නමුත් අන්‍ය විතරාගිය අයත් කාමයේ කියන කාරණාවක් එක්ක පස්සේ යන්නේ නැහැ. අදට වුණත් මේ ඉන්දිය සමාජයේ අවුරුදු 20 25 30 ගෙවල් දන්නේ නැහැ කොහෙද තියෙන්නේ කවුද ඉන්නේ කියලා දන්නේ අදට. ඉතින් ඒ කාලේ කොහොම තියෙන්නේ නැද්ද? ඒ කියන්නේ මේ විමුක්ති කාමීත්වය විතරක් තිබිලා ප්‍රතිපදාවක් ලොකුවට නැතුව. එතකොට විමුක්ති කාමීත්වයයි ප්‍රතිපදාවයි ඒ සියල්ලම තිබුණොත් ඒ අයටත් එහෙම තමයි. ඉතින් අපි අර රහතන් වහන්සේ නමක් හැටියට ලෝකේ කතා කරන එක සාධාරණයි. නමුත් කාමයන් ඉක්මවීම කියන කාරණාවේදී කාටත් කියන්නේ හොඳ හරියට නිවැරදි වෙනවා නම් ඒකට දාම තමයි. දැන් අපි අහලා තියෙනවනේ ඔය කතන්දර හැටියට උදව් කරන්න ගියා කියලා ඥාතියින්ට ඔයාගෙන ඔවත් අපි අහපු ඔක්කොම තියෙන්නේ. මේ බුදුරණවහන්සේ දේශනා කරන්නේ කන්නේ මොනවනම් තමන්ගේ වචනේ අහනවනම් ඒත් කියන්නේ. එච්චරයි. බලහත්කාරයෙන් කරන එකක් කතාවක් නේ. දැන් අපිට ලෝකේ පරියායෙන් මම මේ කියන කතාවත් එක්ක මම දන්නේ සිද්ධිය ඔක්කොම මොනවද කියලා නම් කතාවෙන් තියෙන්නේ බුදුරණවහන්සේට ආරාධනා කරලා පස්සේනේ කොසොබයන් කිඹුල්වත්පුරේට ගියේ. ඒත් කැරියේ නෑනේ. ඒ කියන්නේ මම කතාවෙන් කියන්නේ සිද්ධිය මම දන්නේ ඇත්තට සිද්ධිය කොහොමද කියලා. මම කතාව අනුවත් ඒකේ අරුමයක් තියෙනවා. ඒ තමයි දැන් අපිට පිටින් බලන්න පුළුවන් අම්මෝ මේ දෙමව්පියෝ මෙච්චර හොඳ කට්ටිය. සාමාන්‍ය අය නෙමෙයි කියන්නේ. ඒ පුදුම මාන්නයන්නේ ආරාධනාවක්වත් නොකරම යන්නේ නැහැ කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය සිද්ධිය ගත්තාම නිකන් මේ අර දෙමව්පියෝ කියලා බැඳීමක් තියෙනවා. ඥාතිත මිත්‍රාල කියලා බැඳීමක් තියෙනවා. ඒ අයට උදව් කරන්න ඕනේ. දැන් ඕවා තියෙන්නේ කාටද? ඔය කතා එන්නේ නැහැ. ඉතින් එහෙනම් බුදුරණවහන්සේ මෙහෙම බුදු වුණාට පස්සේ අර ඒ කුසබෑන වල කිඹුල්වත්පුරට යන්න ඕන කියලා කිව්වේ. අපි මේ කතා රසයත් එක්ක අපිට නිකන් ඒක හරි ඒ කියන්නේ ධර්ම රසයට යන්නේ නැතුව කතා රසයෙන් අපි ඒක අමුතු විදිහට දකින්න. ඉතින් ඒ නිසා ඒකට සාධාරණයි ඒ කතාවේ විදිහට මේ ආරාධනාවෙන් ගියා කියන එක සාධාරණත්වයක් තියෙනවා. මම දන්නේ නැහැ ඒක. එහෙම කාරණාව. නමුත් ඒකේ සාධාරණත්වයක් තියෙනවා. බුදුරණවහන්සේට මේ අම්මද තාත්තද කියන කාරණාව එක්ක උදව් කරන්න ඕනේ කියන ඒ කාරණාව එක්ක කතාවක් අදාළත්වයක් ඉන්නේ. කන්නේ මොනවනම් ඒ කියන්නේ ආරාධනා කරාට පස්සේ කියන්නේ කන්නේ මොනවනම් හිතයි කියන ගන්න කියන්නේ. අපිට සාමාන්‍යයෙන් අපිට දැනෙන්නේ නැහැ. ඒකට අපේ අතර ඥාතින්ට උදව් කරනවා කියන්නේ ඉතින් අපි හරියට ඒකත් නැහැ. අපි උත්සාහ ඒකට නම් බුදුරණවහන්සේ ටෙක්නිකල් එක පෙන්වන්නේ. කන් මොනවනම් කියන දේ අහුම්කම් දෙනවනම් කියන්න එච්චර. එතනින් එහා නැහැ. කන්නේ මොන නැත්තම් කියන දේ අහුම්කම් දෙන්නේ නැත්තම්. ඉතින් මොකක් කරන්නද? දෝෂ ගැටුණක් කියන්නේ ඒක එතන එහෙම කරන්න ඒ කරනට ඇවිත් මට මම එහෙම ඒකේ කියනවා නිසා ඉවේෂනාවේ මුදවන්න යන්නේ. බුදුහාමුදුරේ අනිත් අය එහෙම ඒතරදා කතා කරන්නේ නැහැ. ඒකට මාර්ගයේ ඒ කියන්නේ ඇත්තටම ගත්තොත් දැන් මේ ටික විතරක් ඉතල බලන්නකො අපි මේ කතා කරපු ටික අපි කොහොමද තව කෙනෙකුට මේ අහන්නේ නැති අනේ මගේ අම්මා අනේ මගේ තාත්තා පව මෙයාලට නිවන් දක්වන්න ඕනේ අනේ මගේ සහෝදරයෝ පව මෙයාලට අපටත් මේ කාරණාවක් මේ හිතාගන්න මේ කාරණාවට කොච්චර අමාරුවක් තියෙද්දි තව කෙනෙකුට ඒ කාරණාව ඉතු ගන්නනවා කියන එක අහුම්කම් දෙනවා නම් ඒ කියන්නේ මම අර ඊයේ කිව්වේ අහුම්කම් දෙනවා නම් නැමියාවක් තියෙනවා නම් ඕනකමක් තියෙනවා නම් එයාට ටික කියලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අහුම්කම් දීමයි ඕනකමයි ඒ ඔක්කොමත් ඇති කරෝලා ඊට පස්සේ තමයි කියලා දෙන්නේ. ඉතින් ඒක ඇති කරනවා කියන එක මහා වේහිතක්. ඒකක් ඉතින් ලේසියෙන් ඇති වෙන්නේ නැහැ.
ඇත්තටම ධර්මයේ ප්‍රතිපදාවට ගියාට පස්සේ බුදුරණාහි ධර්ම දේශනා කරන මන්දෝත්සාහය වෙනවා කියන එක හරි අසාධාරණයි වගේ අපිට පේනවනේ. ඒ කියන්නේ ධර්ම පරියාය කියන්න බෑ කියන එකක්. දැන් අපි හරියටම ධර්ම පරියායක ගත්තොත් එහෙම බුදුරණවහන්සේ ඉන්නවා ලෝකයක් තියෙනවා. ලෝකේ ඉන්නයි නිවන් දක්වන්න ඕනේ මම. ඒ නිසා මම ධර්මයේ කියන්න ඕනේ. ඔක එනවද? අදාළ නෑනේ. ඔය කාරණාවනේ මම ඉන්නවා දැන් මම බුදු වෙලා ඉන්නේ. දැන් මේ ලෝකේ ඉන්නවා මේ කට්ටිය පව්වේ කට්ටිය. ඉතින් ඒ කට්ටිය නිවන් දක්වන්න දැන් මම කියන ධර්මයේ කියන්නේ. ඔය කෝණයක් ඉන්නේ නෑනේ. ඉතින් ඔය කෝණෙකුත් නැත්තම් ධර්මයක් ගැඹුරු නම් බ්‍රහ්මයාගේ ආරාධනාවෙන් ධර්ම දේශනා කරනවා කියන එක සාධාරණ නැද්ද? අමුතු මොකක් හරි එකක් තියෙනවද මම දැන් බුදු වෙලා ඉන්නේ මම දැන් කට්ටියන්ට මම කියන්න ඕනේ කියලා බුදු වෙන කලින් සාධාරණයි. මොකද හේතුව එතකොට ලෝකේ ඉන්න කෙනෙක්නේ. ඒ කියන්නේ ලෝකේ ඉන්න කෙනෙක් අනුකම්පාවයි ඔක්කොම තියෙන කාරණාවත් එක්ක බුදු වෙන කලින් සාධාරණයි. බුදු වුණාට පස්සේ අර්ථාන්විත භාවය ගත්තාට පස්සේ යථාර්ථවාදී ගත්තාට පස්සේ මොකක්ද දෙන්නේ? එහෙම කතාවක් කියන්නේ නෑනේ. එහෙනම් ඒක බ්‍රහ්මයේ ආරාධනාවෙන් කරන්නේ. හැමෝම බුදුවරුන්ම බ්‍රහ්මයේ ආරාධනාවෙන් කරන්නේ. අපට අර අපි හැම වෙලේම බලන්නේ මේ ලෝකේ පරියායකනේ. අපි හැම එකම බලන්නේ ලෝකේ පරියායක. අපි කිසිදු විදියකින් බුදුරන් වහන්සේගේ මේ අර්ථාන්විත භාවය බලන්නේ. ධර්මයත් එක්ක අර්ථාන්විත භාවය බලන්නේ. එතකොට සාධාරණ නැද්ද අර පුණ්‍ය සූත්‍රයේ එහෙම කියන්නේ කන් යමු වුණොත් මට වැටහෙනවා. ඒ කියන්නේ දැන් බුදුරයන් වහන්සේ දැන් ගොඩ ගහගෙන නැහැ. මම මෙයාට මේ කෝණින් අරයට අර කෝණින්. මේවා ගොඩ ගහගෙන මොකක්වත් නැහැ. ඊතර වෙලානේ. කන් යමුවොත් කියනවා. අහුම් කන් දුන්නොත් කියනවා. පෛරුපාසනය කළොත් කියනවා. ඊළඟට ඒක දරාගත්තොත් කියනවා. ඒක අනු ඉමදුවොත් ඔය අර ප්‍රතිපදාවක් නේ හරි කරන්නේ. එහෙම වුණොත් කියනවා. නැත්නම් අපට විවිධ දේවල් එනවානේ. නමුත් මේ දැන් ඔය විදිහට ඔක්කොම බැලුවොත් එහෙම අඟුලිමාල මිනි මරනවා. අච්චර මිනිස්සෙක් මිනිස්සු මන්නකම් ඉන්නකොට පවුනේ. පවුනේ අර මිනිස්සු විශාල පිටට ඉතින් ඊට කලින් ගිහිල්ලා බේරගන්න තියෙනවා. ඒ සමාජ සෝදනයක් වෙන්නේ නැද්ද ඒකේ? සමාජය කොච්චර සෝදනය වෙනවද අර දහස් ගණන් මරන්න කලින් ගිහිල්ලා බේරගත්තා නම්. කියලා මේ දැන් අපි එහෙමනම් ඔක කරන්න එපා එන්න අපි ඊට වඩා හොඳ දෙයකට යන්. එහෙම දැන් අපි අපේ නැද්ද ওই තදියම? අපි ඔය තදියම තියෙනවා. හැබැයි අර දහස් ගණන් මැරුවට පස්සේ බුදුරණවහන්සේ යනවා. කියන්නේ. දැන් එතකොට අපි අර අම්ම මරණ එක දාගෙන මේ ඒ අනන්තරේ පාප කරන් බේල අපි හරි ඒක මොකද කරන්න බැරි එක ඇත්ත. නමුත් එයාගේ හිත වැඩිලා තියෙන විදිහත් එක්ක අන්න සුදුසුත්වයත් එක්ක තමයි බුදුරණවහන්සේ කියලා කතා කරන්නේ. නේද සමාජ සෝදනයකට ගියේ නැහැ. දැන් අපි කතාවේ දන්නේ ශාක්‍යයන් ආක්‍රමණය කරා විරුඩ කුමාරයා. බුදුරණවහන්සේ ඉර්ධියෙන් බැයි ඔක්කොම නවත්තලා දාන්න. පුළුවන්. ඉතින් කෝ කරා? ඊළඟට සාගත වෙනකොට ඕව වළක්වන්න බැයි. දැන් අද මේ කොරෝනා මේ තෙල් නැති ප්‍රශ්න මේවා එක ගත්තාට පස්සේ කවුරු හරි ඉර්ධිමතෙක් මවනවා නම් හොඳ නැද්ද? හොඳයි. පවුණු ලෝකය. මුගලන් ස්වාමීන් වහන්සේ ඇහුවා මේක කරන්නද කියලා. නෑ එපා කරන්න. අපි මේ ධර්ම ස්වභාවය කියන එකයි මේ ලෝකේ ඉන්නව කට්ටියක් ඒ අයට උදව් කරනවා කියන ඒ අපි අමුතු කෝණයක් අපිට තියෙනවා. ධර්ම ස්වභාවය කියන කාරණාව වෙනකොට අර ඔක්කොම අයින් වෙනවා. මොකද ඇහුම් කරන කෙනාට කියනවා. ඒක හරි. යමු වෙන කෙනාට ඇහුම් කරන දෙනා. එහෙම නැත්තම් නේ. සෝවාන් වෙන්න පුළුවන් කියපු අලකතරටම ආරතරේ පාවෙ දෙන්නේ. එන්නේ බේරම් දික් බලවන්නන්නේ. ආරම්භ පාප කර්මයි. පවුනේ දැන් මෙහෙම හැකියාවකුත් තියෙන කෙනෙන්නේ. එහෙනම් ඉතින් ලෝකෙින් හිඟානු ටික ඔක්කොම සුද්ධිය ටික දැන් බුදුරණවහන්සේ දේශනා කරන ජජ්ජාවසල හොති ජජ්ජාවෝති බ්‍රාහ්මණ කම්මනාවසල හොති කම්මනාවෝති බ්‍රාහ්මණ. ඊළඟ සුද්ධිය ටික ඔක්කොම නැති කරන්න තිබ්බනේ. එච්චර හැකියාවක් බුදුරණවහන්සේට තියෙනවා. සමාන චෝදනයක් කරනවා. පවුනේ ඉතින් පවුනේද? දැන් අපිට මේ හිඟා කරන මිනිස්සු දැක්කම කවුරු කියලා හිතෙන්නේ නැද්ද? මෙයාට උදව් කරන්න තිබ්බනම් හොඳයි කියලා හිතෙනවා. ඉතින් බුදුරණවහන්සේට අච්චර අපට හැකියාවක් නැතුව තියෙන්නේ. කණ්ඩ බොන්න දෙන්නවත් පිරිසකට විචාර හැකියාවක් නැතුව තියෙන්නේ. ඉතින් බුදුරණවහන්සේට ඕන තරම් හැකියාවක් තියෙන්නේ. ඔය සුද්ධිය ටික අයින් කරන්න තිබ්බනේ. ඔක්කොම ටික ධනවත්තු කරන්න තිබ්බනේ. සේරටම මේ කුල බේද අයින් කරන්න තිබ්බනේ. මහා ඉරුදියක් තියෙනවා.
ලෝකේ බුදුන් වහන්සේ තරම් වෙන විශේෂ කෙනෙක් නැහැ. ඒ හැකියාවෙන් යුක්ත. අපි බුද්ධ කියන කෘත්‍යයේ ස්වභාවයම දන්නාකම නිසා අර ඔක්කොම ටික බලන්න. ඊළඟට මාර්ය ආරාධනා කරන කාරණා බුදුරණවහන්සේලා තිබ්බනේ ඕනනම් ආනන්ද ස්වාමීන් වහන්සේට කලින්ම ඉංගියක්වත් දක්වන්න නැතුව කෙලින්ම ආරාධනා කරන්න මට එතකොට පුළුවන් මේ ඉන්න. බුදුරණවහන්සේ කයේ ආයුෂ ඉවර වුණාට හරි දැන් මට ආරාධනා කරනම ඉන්නම් කියලා කියන්නේ නැහැ. තථාගතයන් වහන්සේලාට පුළුවන් මෙහෙම මොනොත් ඉන්න. ඒ ධර්මපරියාය කිව්වා. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේක ඇතුළත කරන මොනවද කරන්නද? දැන් මට ආරාධනා කරන්න විතර මට ඉන්න පුළුවන්. මම බුදුරු සාමාන්‍යයෙන් ආරාධනා කර ඉන්නේ නැහැ. දැන් කයේ ආයුෂ ඉවරයි. අර ඉර්ධියෙන් මේ තව ආයුෂ දික් කර ගන්න පුළුවන්. ආරාධනා කරොත්. ඉතින් මාර්යාගේ ආරාධනාව කලින් ආවා පිරිනොම් පාන්න එක. දැන් කයේ ආයුෂත් ඉවරනේ. ආයි පවත්වන්න බෑනේ. ඉන්න ඕනකමකුත් නැහැ. කවුරුත් ඉන්න කිව්වෙත් නැහැ. හරි ඉතින් මම පිරිනොම් පාන්න. එච්චර. ඉතින් මම හිටියොත් තව ගොඩක් අයට උපකාර වෙයි. ඒ කතාව නුවුත් නෑ. ඒ කියන්නේ අපි මේ යථාර්ථ ධර්ම ස්වභාවය දිහා බැලුවොත් එහෙම මේ ලෝකේ කරන ඔක්කොම පුහු වැඩ. යථාර්ථ ධර්ම ස්වභාවයක බලන්න. මම අර හැම වෙලේම කියන්නේ ඒක අපේ යැපෙන ජීවිතේ සතුටක් වෙනුවෙන් කාට කමන්නේ මොනවා හරි ඔය වටිනා කියන්නේ අපි මේ කියන්නේ අද සමාජයේ බුදුදහම ඇටියට තියෙන කරුණු කියනවනේ. හැබැයි අපි මෝඩ වෙන්නේ නැතුව ඒ දේ කරන්න ඕනේ. අපි ඒකෙන් අර්ථයක් කරනවා කියලා හිතාගෙන කියන්නේ අපි කොහොමද මේ ධර්මයේ යථාර්ථවාදීත් එක්ක අර කාරණාවෙන් අර්ථයක් කරනවා කියලා ගන්නෙ? මේ මට පේන ඇහැට පේන රූපේදී මම මේ හදින්ද කියලා අරගෙන හදින්ද නැත්නම් අමද්දස් කියලා නම් අමද්දස් මට උපකාර කරනවා මම උපකාරයි කියලා අරගෙන මේ ඉන්න කාරණාවත් මේ අපේ පැත්තෙන් දාගත්ත කෝණයක් එක්ක නං ඒකත් සිද්ධ වෙන්නේ ඒකත් එක්ක නං දැන් මෙව කරොත් අරවා වෙනවා දැන් ඔන්න දැන් මට මේව කරනකොට මේ වගේ ගොඩාක් දේවල් හම්බ වෙනවා දැන් මේ ඔක්කොම දැන් අස්පනා අපිටම වෙන්නේ නැති දේවලුත් අපි බලාපොරොත්තු වෙලා අපට කරන්න පුළුවන් නේද නෑ ඒක නිසා අපි අර හරියට හැම පැත්තක්ම කියන්නේ ගොඩාක් තියෙන දේ තමයි මේ සත්‍යවාදී බව තුල තියෙන ප්‍රශ්නේ. සත්‍යවාදී බව තුල ප්‍රශ්නේ තියෙනවනේ. අර බාහිර ඒ කතන්දර එකක්වත් තියෙන්නේ. ඇත්තටම බුදුරණවහන්සේ ධර්ම දේශනා කරන්න ආරාධනා කරන්න ඕනේ. ඊළඟට පිරිනොම් පාන්න ජීවත් වෙන්න ආරාධනා කරන්නත් ඕනේ. පිරිනොම් පානවා කොහොමද ආරාධනා කරන්නද? මොකද හේතුව කය ආයස ඉවරයි. දැන් අර ප්‍රතික්ෂේප කරන්න බෑ ආරාධනාව පිළිගත්තා. මේ පොලිස් වල ඉඳලා ප්‍රශ්න නෑ. පොලිස් යාතරේ අර ડોක්ටර් සනවේ ඒ වගේ වැඩ කටියට ඉස්සෙන් ඉන්න කියලා දුන්නා. මම පොලිස් වල ඉඳලා අපිට මොනවද එක්කම ඊනර ඒ කටියේ නවතන රයිනවා බෑ කොහොමද කියලා ඊට ගහනවා. පස්සේ ඒක කල්පනා කරා මේ දැන් මේ අපි විතර දැන් මතින් අල්ලලා මොනවද කියලා නවත්තන්න ගන්න. එයාට කිනේ ඔව් මම පස්සේ කරන්නේ අපිට මතින් අල්ලලා එයාට කියනවා නේද? ඒක නේද ලෝකෙලා ඔය ඒක නම් මේ ලෝකෙදි මිනිස්සුන්ට පොඩ්ඩක්වත් නැහැ. ඒ කාරණාව ඇත්තටම ගත්තොත් ඒ අයගේ හාමුදුරුවරුන්ට විශේෂත්වයක් දක්වන එකේ ප්‍රශ්නයක් එනවනේ. හාමුදුරුවරු කියන්නේ සාමාන්‍යයෙන් පිනක් රැස් වෙන ධර්ම දේශනා කරන කෙනෙක්ම ගත්තට පස්සේ අපිටම කෙනෙක් හිත හදන්න මොනවා හරි කියනවා කියලා පිනක් නෙමෙයිද රැස් වෙන්නේ. ඉතින් මේ පුණ්‍ය විපාකටින් ඔක්කොම ලැබෙන්නේ. ඊළඟට දැන් ડોක්ටර්ස්ලා ගත්තාම ඒ වගේ ප්‍රභූ පැලැන්ති ගත්තාම දැන් අපි බයිනවා අර ප්‍රභූ වලට ලයිට් තියෙනවා ප්‍රභූ වලට ඔක්කොම ටික තියෙනවා. ඉතින් ඒක ඒ මිනිස්සු කරව පිනේ විපාකය. ඉතින් ඔය කරුණු ඒ එහෙම බැලීමටවත් හැකියාවක් නැත්තම් යථාර්ථවාදී ධර්මයක් කොහොම බලන්නද? මහා පුරුෂ ලක්ෂණ යනවා තමයි. මේ උත්තර පුරුෂ මේ ප්‍රථම පුරුෂ මේ මහා පුරුෂ ලක්ෂණ කියන්නේ අනේ උත්තම පුරුෂ ප්‍රථම පුරුෂ භාෂා විවහාරයනේ. භාෂා විවහාරයේ ලෝකේ කතා කරන විදිය. අතනත් විවහාරයක් තමයි මහා පුරුෂ ලක්ෂණය කරන පුරුෂයාගේ තියෙන
ලක්ෂණය, මහා ලක්ෂණය, ලොකු ලක්ෂණයන් කියන එක. ඒක සාමාන්‍යයෙන් අර විවහාර කරපු දෙයක් උලුප්පල ගන්න එක. අතන භාෂාවක් තනිකරම. ඒ කියන්නේ භාෂාවක විවහාර වෙන විදිහ. භාෂා රීතිය. ඒ කියන්නේ එහෙම නැතුව විවහාර වෙන්නේ නැහැ. උත්තම පුරුෂ කියන කාරණා මම අපි කියන දේත් එක්ක විවහාර වෙන එක. ඊළඟට ප්‍රථම පුරුෂ කියන කාරණාව මේ එතනින් එහා විවහාර කරන කාරණා. එතකොට ඒ කියන්නේ ප්‍රථම පුරුෂයේදී කතෘ කෙනෙක් ඉන්නවා. කතෘ මම වෙලා නැහැ. ඒ කියන්නේ කරන්නේ ඉන්නවා. කරන්න මම වෙලා නැහැ. අන්න ඒකයි වැඩේ කියන්නේ. කරන්නේ ඉන්නවා. කරන්න මම වෙලා නැහැ. ඒක කරන්නේ ඉන්නවා කියන කාරණාව කතා කරන්නේ ලෝකෙට කියලා දෙන්න. ලෝකෙට කියලා දෙන්න සඳහා කතා කරනවා. දැන් අපි මෙහෙම ගත්තොත් එහෙම. දැන් ඔන්න අරක ඇහෙනවනේ. දැන් ඇසීමක් වෙනවනේ. ඇසීමක් වෙනවා කියන මම කියලා දෙන්නට ඕනේ. සත්‍යවාදීව කියලා දෙනකොට ඇසීමක් වුණා කියන කාරණාව කියලා දෙන්න වෙන්නේ මම මැදිහත් කළා නෙමෙයි නේද? මම මැදිහත් කළා කියලා දෙන්න බෑනේ. හැබැයි ඇසීම සිද්ධ වෙනවා. හැබැයි ඇසීම කියන එකේ මම මැදිහත් වීම නැතුව කියලා දෙන කාරණාව තුලම ඇසීම් බවක් එන්න විදියක් නෑ අපෝ. මොකද හේතුව? ඇයි දැන් සිද්ධියක් නේ කියන්නේ? දැන් මම මැදිහත් වුණාට පස්සේ මමයි ඒක මැන්නේ. මටයි ඇහුනේ. මටයි ඇහුනේ කියන කාරණාව ගන්නකොටම අපි අර කියන්නේ සිදුවීමේ ක්‍රියාවට නැතුව මම මැදිහත් වීමකට ගිහිල්ලා. සිදුවීමේ ක්‍රියාවට මම මැදිහත් වීමට ගිහිල්ලා. මම මැදිහත් වීමට ගියාට පස්සේ ඒක ඇත්තටම ලෝකේ බොරුවක්. ලෝකී වචන වලින් අපි ලෝකේ යථාර්ථවාදව කතා කරොත් එහෙම මං අහනවා කියන එක තනිකරම අසත්‍යයක්. මොකද මං අහනවා නම් මම කියන්නේ මම ඉඳලා ඇහිමක් වෙනම තිබුණා කියන්නේ මේ සියලුම සිද්ධි ටික හම්බ වෙන්නට ඕනේ. එහෙම කිසිදයක් දන්නේ නැතුව අපි ඔක්කොම කතා කරන්නේ. හැබැයි ලෝකයට කතා කරන්න එනවා ඇහිමක් කියලා. ඒක කියලා දෙන්න ඕනේ ලෝකෙට. හැබැයි ඇහිමක් කියන කාරණාව කියලා දෙන්න වෙන්නේ ප්‍රථම පුරුෂය. මං අහනවා කියන කාරණාව කියලා දෙන්න බෑ. හැබැයි කියලා දුන්නාට පස්සේ ඇහිම හොයන්න යන්නේ මම නෙවෙයිනේ ආපහු. ඒ කියන්නේ මම හොයන්න යමු වෙන එක හරි. ඇහිම සිද්ධ වෙන කාරණා සිද්ධි මම සම්බන්ධ කරලා නැහැ. එහෙනම් ඒ කාරණාව බලන්න යනකොට ආපහු මම සම්බන්ධ වෙලා නැත්නම් ඒ කාරණාව කාටද දැනෙන්නේ? ඒතරෙම සිද්ධ වෙන්නේ. මම සම්බන්ධයෙන් නැත්නම් ඒ කාරණාව කාටද හම්බෙන්නේ? ඒක කියලා දුන්නා. ලෝකේ විවහාරයේදී කතා කරා. හැබැයි ඒක අපි හොයන්න යනවා. හොයන්න යන සිද්ධියට ලං වෙනකොට සිද්ධියට විතරක් යථාර්ථවාදී වුණා නම් මට ඇහුනොත් නේ අර්ථයක් තියෙන්නේ. දැන් මට ඇහුනොත් නෙමෙයි උකට අර්ථයක් තියෙන්නේ. මට ඇහුනොත් අර්ථයක් තියෙන්නේ. හැබැයි මම කියන කාරණා කතා නොකර ගියොත් එහෙම මොකද්ද කතා කරන්න තියෙන්නේ? ඒ ඇසීම් පිළිබඳව මොකද්ද කතා කරන්න තියෙන්නේ? කතා කරන්න විදියක් නෑ. ඒක ලෝකෙට කියලා දෙන එක. ඒකෝට කියලා දෙනකොට සත්‍යවාදී විතර ප්‍රථම පුරුෂ භාවිතා කරන්න වෙනවා. අන්න කියන මම දැන් කර කිව්වේ සද්ද ඇහෙන්නේ කනට. මම කියලා දුන්නා. මට නෙමෙයි ඇහෙන්නේ. දැන් උත්තර පුරුෂ මම කැඩුවා. මට නෙමෙයි කනට ඇහෙන්නේ. හැබැයි කනට ඇහිච්ච බව උත්තර පුරුෂයෙක්ගෙන් මම කියලා ගන්න ගියොත් ප්‍රශ්නයක් ආවා. කනට ඇහෙන්නේ කියලා ගන්න ගියොත් එහෙම මම න්‍යාය ගන්න යන්නේ. මම කඩපු දේ ආයෙ අතෙන්ද ගන්න බෑ. එහෙනම් කනට ඇහෙන්නේ කියන කාරණාව හොයාගන්නකොට මමෙක් සම්බන්ධ නොවෙනවා නම් ඊතර වෙනවා. එතකොට ඒකත් කියලා දෙන්න. මම අර කිව්වේ කියලා දෙන්න කියන්නේ කියලා දෙන්න. ඒතර ඊතර වෙනවා. ඒ අනුගත වීම හැම අර්ථය කියන්නේ අන්නේ කියන්නේ සත්‍යවාදී කෙනාට අනුගත වෙනව හැරෙන්න වෙන වැඩක් කරන්න නැහැ. ඒකයි තියෙන්නේ. උපරිම සත්‍යවාදී වෙනකොට අනුගත වෙනව හැරෙන්න වෙන වැඩක් කරන්න නැහැ. ඒ කොහෙන් ගියත් උත්තම පුරුෂයා මෙයා කොහෙන් හරි පැනින්න නැද්ද එළියට? පනිනවනේ. මාව පන ගන්නවනේ ඉස්සරහට. සත්‍යවාදී
සත්‍යවාදී කෙනාට තමයි මේක මේ කියන්නේ වටහා ගන්න පුළුවන් මට්ටමක් තියෙන නිසා නැත්නම් සාමාන්‍ය අපේ වගේ අපි හිතන ගැටි අපි අර නිසා සත්‍යවාදී අතෝරි ගිහලා කියන්නේ ඒක තමයි මම අර ඊයේ කිව්වේ. ඒ කියන්නේ දැන් බුදුරණවහන්සේත් ඔය හික්මන කාරණා දෙන්නේ පොඩි හරි කල්ලුවකට උපකාරයක් වෙන්න කරුණුනේ යොමු වෙච්ච කෙනෙකුට කියලා දෙන්නේ කියන්නේ ගුරුස් මට්ටමේ යොමු වෙච්ච කෙනෙකුට. එතකොට ඒකෙදී අර කියලා දෙන වැඩ පිළිවෙලත් එක්ක හිටියට පස්සේ යම් හරි ඉදිරියකට කියන්නේ අඩුම තරමේ ඊළඟ ආත්ම ගණනාවකින් හරි ඇයිද මේ පුරුදු කියලා තියෙනවනේ. දැන් ඒ පුරුදු කියලා නැතුව අපි මොන විදියකට ඊළඟ ජීවිතයක් හරි මෛත්‍රී බුදුන්ගේ සාධනය හරි මොනේ හිතුවත් වෙන්නේ. හැබැයි අපි ඒ හුරු කරන හුරු කිරිල්ල ඊළඟ ජීවිතේට උපකාරයක් නැද්ද? උපකාරයි. සත්‍යවාදී බව පුරු කරනවා. ඇත්තටම ගත්තොත් මේ ලෝකයේ ගතිය මොන විදියට කතා කරා. දැන් ඔබ වහන්සේට මම අර කියේ ඔබ වහන්සේ යම් කිසි විදියකට අර කියන කාරණාවත් එක්ක මේ හරි දෙයක් කියන්නේ හරි විදියට කියන්නේ කියලා හිතක් පහළ වුණානේ නේ. අපේ කෝණයට ගැලපෙන්නේ නැති දෙයක් කතා කරද්දී කෙනෙකුට ඒ කියන්නේ එහෙම හිතක් පහළ වෙනම හිතක් පහළ වුණාට වෙන්නේ නැහැ. නමුත් හිතක් පහළ වීමෙන් තමයි වෙන්නේ. දැන් ඕක නැත්නම් කොච්චර කිව්වත් අපේ අර පඬිතුකම නෙන්නේ. ඒ කියන්නේ අපි දාගත්ත මාන්නයක් අපි දාගත්ත බිම්මක් තියෙනවා නම් ඒකයි ඉස්සරහට එන්නේ. ඒක ඉස්සරහට ආවට පස්සේ තව කෙනෙක් කියන කාරණාව හරි දෙයක් කියන්නේ කියන කාරණාව සත්‍යවාදී යථාර්ථයක් කියන්නේ කියලා යොමු වීමක් වෙයිද අපේ කාරණාවක අපි මොනවද කර කර යන්නේ. අපේ කාරණාවයි කර කර යනවා. එහෙනම් අර යොමු වීමෙන් යම් කිසි හරි තල්ලුවක් ඉදිරියට යන්න උපකාරයක් වෙනවා. දේශනාවක කොහෙද සුත්තුපාද මොකක්ද කියන්නේ උදේස ගන්න බෞද්ධකරන්නේ මතකයක් තියෙනවා. කුසල ධර්මයක චිත්තක් ඉපදීම බොහෝ උපකාරයි. සූත්‍රයක තිබ්බා. ඇත්තටම දැන් බලන්නකෝ කාරණා දැන් අපි 5 දෙනෙක් ඉන්නවනේ. අපේ කතාවේදී දැන් ඔබ වහන්සේ ප්‍රශ්නයක් අහද්දී ඊළඟට ඒකට විරුද්ධව අමද්දස්සි මොනවා හරි කියනවනම් තවත් ඊට හාත්පසින් විරුද්ධ කාරණාවක් ડોක්ටර් කියනවනම් ඊට තුන හාත්පස විරුද්ධ කාරණාවක් හතින්ද කියනවනම් අපට මේ සුවඳ සාකච්ඡාව කරන්න පුළුවන් බෑනේ. එහෙනම් අපි වාදයක් කලකෝලහල බවක් නෙමෙයි යන්නේ. කාර්කික බවක් එක නිකන් ඔහේ ඉන්න එක නෙමෙයි යන්නේ. එහෙනම් මෙහිම සමාගමක් ඇතිවීම අපේ ජීවිතේ ලැබෙන භාග්‍යයක් නෙමෙයි. එහෙනම් ශ්‍රමණවරු අතර තියෙන ප්‍රශ්නෙම තමයි දිට්ඨි එක්ක ඉන්න ප්‍රශ්නේ. කියන්නේ දිට්ඨි කියන්නේ මතවාදත් එක්ක. දැන් වහස එකක් කරනවා මම තව එකක් කියනවා. මම දැන් තව එකක් කියනවා. ડોක්ටර් තව එකක් කියනවා. දැන් මේ මොකද්ද තියෙන්නේ කලකොලහලය. අර කලහයිවාල චූලවිව මහාවිවයි සූත්‍ර ටිකේම තිබ්බේ මේ ඉදෙම සත්‍යං කියලා ගන්නවා කියන කාරණාවත් එක්ක. ඔය ගතියිනේ තියෙන්නේ. ඒ කියන්නේ ශ්‍රමණත්වය කියන්නේ ඒ කාරණාවත් එක්ක යන එක. ඒ කියන්නේ ඒ කාරණාව කියන්නේ යම් කිසි දෙයක් තමන්ගේ හොයාගෙන ගතියක් එක්ක. ඒක බුද්ධෙන් අපේ කට්ටියකම ගත්තට පස්සේ යම් කිසි තියෙනවනේ ලයාන්විත කියන්නේ සම්පූර්ණයෙන්ම කිරිපැණි කියන කතාවම නෙමෙයි. නමුත් අර ලයාන්විත ඇසුරක් තියෙනවනේ. එතකොට ඒකම මේ ලෝකයේ දුර්ලභ දෙයක්. අපිට හැංගිවරා නෙන්නේ. දැන් මොන අමද්දස්සි මොනවා හරි හිතයිද දන්නේ. දැන් මේ කාරණාව එක්ක. නැත්නම් සෝරත මොනවා හරි හිතයිද දන්නේ. දැන් අපිට තියෙන හැම වෙලේම හැංගිවරා වැඩක් නෑ. දැන් හැංගිවරා වැඩක් තියෙන අපේ හිත ප්‍රමුදිතයිද? නෑ. අපේ හිත මේ ඒ කියන්නේ ඇක්ටිව් වෙලා නෑ, ක්‍රියාශීලී නෑ. අපි හැම වෙලේම හැංගිවරා වැඩක් තියෙන්නේ. අර විශ්වාසනීයව නැති වුණාට පස්සේ ඒ කියන්නේ ඒ ලයානිත භාව නැති වුණාට පස්සේ මේ කිසිම විදියකින් මේ කියන්නේ ඇතුළක් දෙන්නේ නැහැ එකට ඉන්නත්. ඉතින් එහෙම සමාගමක් ඇති වෙනවා කියන මම අර ඉස්සෙල්ලා පටන් ගන්න කිව්වෙත් ඒකයි. ඒ යම් කිසි අපේ බනහන ඒ කියන්නේ අයොමු වෙච්ච පිටක් කරන ඒ කියන්නේ ඒ එකට වාසය කිරීම කියන එක පුදුම සුන්දරත්වයක් තියෙනවා. කිසිම වාදයක් නැහැ, තරකයක් නැහැ. දැන් අර වන් එල්ල ගියාට පස්සේ
හරීම ඒ කියන්නේ ඒක නිකන් අමුතු ලයානිත භාවයක් තියෙනවා. දැන් අපි නම් මේ එකටම ඉන්න නිසා දැන් මට අමද්දස්සී ගති තියෙනවා, අමද්දස්සීමයි ගති තියෙනවා. දැන් අපි එකටම ඉන්නේ. එතකොට නිකන් අපි කාලයක් ඇසුරු කරලා හරි එහෙම තේරෙනවා කියන්නේ. දැන් එහෙම නැතුව දැන් අපි අරහේ කියන පස්සේ අපි ඇසුරු කළත් නෑ. කියන්නේ එහෙම එකටම ඉඳලා නැහැ. නමුත් අර ධර්මයත් එක්ක ඒ කියන්නේ ඒ කාරණාවත් එක්ක ඒ දින සමාගමේ තියෙන අමුතු සුන්දරත්වය. හැංගිච්ච දේවල් නේ. හැංගීම රාමයක්. ඒ කියන්නේ ඇතුළත වෙන එකක් තියාගෙන පිටින් වෙන එකක් කියනවා කියන ඔය කරුණු ඒ ගති ඔක්කොම දුරු වෙන. කියන්නේ ඇත්තටම මම අර දැන් ඥානමුල සානසමක් කරේ යනවා මේ. අපි හරිම දේ නොකරුවට ඉතින් අපි හිතමු සෝතාපන්න කෙනා මාර්ග ගැන කියන්නේ හරිම විදියට ඔක්කොම කරන්නේ. හැබැයි අපි වැටලා තියෙන පාර අර මං පුංචි උපමාවක් කියන්නේ ඈත එළියක් පේනවා කියන්නේ. ඔන්න ඔය විදිය දිශානතියක් තියෙනවා. ඉතින් එහෙම තියෙද්දි ඒක හොයාගෙන මොනවා හරි බාධක මැද යනවා මිස අරක නෑනේ අරක නෑනේ කිය අපි පසුතැවිතවි ඉඳලා හරියන්නේ නෑ. නැත්තම් අපි මේ එකපාරටම දැන් මට ඔන්න දැන් මේක හරිම දේ මේ විදිහට එනකොට එහෙම වෙන්නේ නෑ කවදා. ඒ නිසා අපි අර මේ යෙදෙන මේ අපට දැන් සිදුවෙච්ච කරුණුත් එක්ක අපි හැම වෙලෙම කරන්නේ. ඒකත් එක්ක අපි කටයුතු කරනවා. නැත්තම් මේ ડોක්ටර් ඇවිදලා මෙහි දරා දින්නයි අර මිරිස් ලුණු කපන්නයි එනකට දැන් ඒ වගේ දෙයක් කරන්න ඕනේ නෑ ડોක්ටර් මෙහි ඇවිදලා නෙමෙයි. එතකොට දැන් ඒ අර අපේ කියන්නේ ඒ කාරණා ටික අපි ගත්තට පස්සේ අපි තුල තියෙන 아무තු මේක. දැන් ඇත්තරම දැන් මගේ ගෝලියෙක් හැටියට අමද්දස් එහෙම දැන් මෙයාලා ඉතින් ගෝලියෝ වගේමනේ. ඒකවල දැන් හරිනම් ඉතින් මට හිතන්නවත් ඕනේ නැහැ නේ මෙහෙට ඇවිදින්න මේ කරන වැඩකට මට ඕන නම් ඔක්කොම ටික මට කුටියට ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මම දැන් මේ කියන කරුණුත් එක්ක ගත්තට පස්සේ මගේ හැම දෙයක්ම කරන්න ඔක්කොම කරන්න පුළුවන්. නමුත් දැන් ඒ විදිහට අර අපි කටයුත්තකට යොමු වෙන්නේ නැත්තේ අර 아무තු ප්ලෑනික භාවයක් තියෙන නිසා. දැන් මට බැහැනේ හිම මේ පැත්ත කරලා හිම ඉන්න. ඉතින් ඒ සමාගම කියන්නේ ඇත්තටම කල්යාණ මිත්‍ර ඇසුර කියන්නේ සමාගම. කියන්නේ දැන් මම තනියම ඉන්නවට වඩා මට අනිත් අයගේ උපකාරය තියෙනවා. ඒ කියන්නේ උපකාරය කියන්නේ මට උපස්ථාන කරනවා කියන එක නෙමෙයි. අර මේ සමාජයේ තියෙන ඒ කියන්නේ අපි අර තියෙන මේ අසුරත් එක්ක තියෙන මේ දැන් ඔන්න ගත්තොත් එහෙම කවුරු හරි වැරද්දක් කරොත් එහෙම මොනවා හරි කරාම දැන් හරියට හරි අමද්දස්සේ හරි මොනවා හරි මම එපා කියපු දෙයක් කරා කියලා හිතන්න. එතකොට මට දැන් තරහ එන්න කාරණාවට ලොකුවට යන්න ඉඩ නැහැ. මොකද හේතුව අර තියෙන විශ්වාසයත් එක්ක. නැත්තම් මොකද වෙන්නේ? නැත්තම් අර තරහ එන්න තියෙන කාරණාව එක්ක හොෝ කරනවා. දැන් මේ හුරු කිල්ල හුරු කරාට හුරු වෙනකොට ඊට පස්සේ මේ සාමාන්‍ය සමාජයේ කෙනෙක් මොනවද කරත් ගණන් වදින්න දෙන්නේ. ඒ කියන්නේ එකිනෙක කෙනාට උපකාරයක් තියෙනවා. ඉතින් ඒක බව අපේ වටිනාකම. ඉතින් ඒක එක්ක අපි ටික ටික යන්නට ඕන. ඊළඟට කියන දෙයක් තියෙනවා. දැන් මගෙන් මොනවා හරි හවුවත් අමද්දස්සකින් මොනවා හරි හවුවත් මොනවා කතා කරලා දැන් මේ පැත්තක් කියලා දෙනවනේ. ඒතකොට දැන් අපි ටික ටික ඉස්සරහට කියන්නේ හිතන්න ඕන පැත්තක් කියමුනේ. ඔන්න ඕකෙන් අපි තෘප්තිමත් වෙනවා කියලා කියන්නේ ඒක කරන්න උත්සාහ කරනවා මිසක් අයියෝ බෑනේ. අනේ තාම බෑනේ. මට එච්චර හැකියාවක් නැහැ. බෑ එහෙම කරන්නේ නැතුව අරකට එක යන්නට ඕනේ. ඉස්ලාම් කාර්යවලදී මේ උත්තර පුරුෂ කියන කාරණාවයි උත්තර පුරුෂයි ඒ කාරණා දෙක ගන්න උත්තර පුරුෂ කියන්නේ දෙකම එකයි දෙක. ඒ කියන්නේ ඒක භාෂා රීතිය. ඒක භාෂා රීතිය. භාෂා රීතියත් එක්කනේ අපිට විවහාරයක් ඉගෙන ගන්න තියෙන්නේ. ඒක භාෂා රීතියෙන් කරන පැහැදිලි කිරීම. ඉතින් ඒක වෙනම අපි ඉගෙන ගන්න ඕන භාෂා රීතිය ගැන. මේ කියන්නේ භාෂාවේ පැත්ත භාෂා රීතිය සම්බන්ධ දන්නේ මධ්‍යපතම් පුරුෂේ උත්තම පුරුෂ කියන කාරණාව මම අපි කියන කාරණාව අර්ථ ගැනීම තමයි මේ උත්තම පුරුෂ කියන්නේ. මම අපි. මම සහ අපි. ඒ කියන්නේ ඒ ක්‍රියාව හැබැයි මේකේ ප්‍රධාන වෙන කාරණා මම අපිට වඩා ඒ ධර්මයේ පැත්ත බලනකොට අපි කියන කාරණාවට වඩා කියන්නේ භාෂාව ගත්තොත් මම අපි දෙකම උත්තම පුරුෂ. නමුත් ධර්මයේ පැත්තෙන් ගත්තට පස්සේ අපි කියන එක අදාළත්වයක් නැහැ. මම කියන එක තමයි ප්‍රධානම කාරණාව මේ වැරදි විදිහට වැඩ පිළිවෙල පෙන්නන්නේ. මොකද අපි නිවන් දකින්නේ
මමනේ කියන්නේ. ධර්මපරය කර උගන්වනකොට සාමාන්‍යයෙන් ඒ බවක් ඒ වගේ තවත් කාරණා මම මතක ඒ වගේ ඒ ධර්මපරය උගන්වනකොට ඒ බවක් ඒ වගේ කාරණා ඒක ඉතින් ඒ කරුණු අර මේ මම අර පරියාය ගැන කියලාපු අන්නේ දේශනාව පොඩ්ඩක් සාකච්ඡාවක් හරි මොකක් හරි පොඩි කෑල්ලක් කපලා දාලා තිබ්බනේ. අන්නේ පොඩ්ඩක් අහලා දුන්නා නම් හරි. මම ඒ වගේ මොකක් හරි එකක් මම ඇහුවා. ඒක දැන් ඉස්සර වෙන කාරණා. මට මතක නැහැ. අර සාමාන්‍යයෙන් කතා කරන නිසා තමයි මතක් වෙන්නේ ඒ කාරණා. ඒක නෑ දේශනාවක් අපි බලනකොට අපි ඒ සියලුම විදි බලන්න ඕනේ. ඒක මොන විදි එකක්ද කියලා තියෙනවා. අර මම අර කිව්වේ අර සමන්ගේ අර පොතේ සමන්ගේ කොන්දර ගහන්න කියනවා. ඔන්න පිටේ ගුගුරේ ගියාම. සමන්ගේ කොන්දර ගහන්න කියනවා මට ගහන්නේ. එතකොට ගහන්න කියන්නේ රිදෙන්න මැරෙන්න. අතනදි ගහන්න කියන්නේ අනුකම්පාවෙන් ආදරේ. එතකොට එහෙනම් මේ සමන්ට ගහන්න කියන සමන්ගේ කොන්දර ගහන්න කියන එකේ අර්ථ දෙකක් තියෙනවානේ. අන්න ඒ විදිහට අපි කියන කාරණාව අර්ථය වෙනනම් බලන්න ඕනේ. ये कारण ये काव्य के बोला क्यों ये गाना सन लोकत दिवस बने पूरे अवसार में गाता हुई ये बने सन उदय हर देख से ඒ කියන්නේ හැම ආකාරයකම යෙදීම කියන එක කියන්නේ. සියලුම ආකාරයක කියන කිසිම දෙයක් අල්ල ගැනීමකට ඉඩ නැති වෙන. ඔනේ මෙහෙමයි. ඒකේ හැම ආකාරයකම යෙදීම කියන එක බලන්න කලින් මේ න්‍යාය ගැන තමයි එක. ඒ කියන්නේ අපි ඒක සුතයක් හැටියට යම් තේරුම් ගැනීමකට හරි. නමුත් ඒක කියලා දෙන කාරණාව හැම ආකාරයකම යෙදීම කියන එකක අපි යෙදිලා හැම ආකාරයක්ම වෙන එකක් වෙලා. ඒ කියන්නේ හැම ආකාරයක්ම කියන එක වෙන සිද්ධියක් වෙලා අපි ආකාරයක ඉඳලා. දැන් අපට හැම ආකාරයක්ම හම්බ වෙනවා කියන්නේ. දැන් මේ හම්බ වෙන්නේ වෙනම ඉන්නවනේ. ඒ කියන්නේ හැම ආකාරයක්ම හම්බ වෙලා හැම ආකාරයක්ම නැතුව තව එක හැම ආකාරයක් හම්බ වෙන්න තියෙනවා. ඒක හම්බෙලා නේද? ඒ කියන්නේ ඒක හම්බ වෙච්ච එක හම්බෙලා නේද? ඔක්කොම ටික හම්බෙලා. ඒක හම්බෙච්ච එක හම්බෙලා නේද? මේ එහෙනම් අපිට ඒ කාරණාවට යන්න අනිවාර්යයෙන්ම න්‍යායයට යන්න වෙනවා. නැත්තම් හැම ආකාරයෙන්ම හම්බ වෙලා තියෙනවා. හැම ආකාරයකට පනව ගත්ත ටික. හැබැයි ඒක හම්බෙච්ච එක හම්බෙච්ච ආකාරය එහෙමමයි. ඉතින් ඒ නිසා න්‍යායත් එක්කයි ඒක කියන්න ඕනේ. ඒකට ඒ දැනුමත් හැටියට ඒ ක්‍රම වලට ගිහිල්ලා න්‍යායක යන්න ඕනේ. එතනම ආදාර මම අර මේ බුදුරණවහන්සේ ආරාධනා කරන එක කියන්නේ මම අදම හිතලා කිව්ව ටික. ඒක හරියට ලස්සනයි. ඒ කියන්නේ ඇත්තටම නැත්තම් මේ විවිධ ප්‍රශ්න එනවනේ. මට මේ ළඟදිත් එක්කෙනෙක් ඇහුවා මේ. ඇයි ආරාධනා කරන්නකම් හිටියේ කියලා. බුදුරණවහන්සේ. එතකොට දැන් ඇත්තටම මේ සියල්ලම මේ ධර්ම යථාර්ථවාදීව ගත්තට පස්සේ මේ ප්‍රශ්නේ අදාළ නැහැ. ඒ හැම ආකාරයකම කියන එක තමයි අපි කියන්නේ ආයතන හයක් පිළිගන්න. සමාධියෙන් කියනවා අසාන්ති. සමාධියෙන් කියන රූපයි. දැන් අපිට ආයතන කියන්න ඕනේ කියලා හිතුවොත් එහෙම හැම ආකාරයකම කියලා මම එක කාරණාවක් කියන කාරණා කුරුදන්නට තියෙනවා. ඔය ඇත්තටම දැන් අර ටික කියන්න අවශ්‍යතාවයක් නැහැ ප්‍රතිපදාවේ යුක්ත වෙලා නම්. ඒ කියන්නේ ඇත්තටම අනිත් කරුණු ටික කියනවා. මොකද හේතුව දැන් ඇස අනිත්‍යයි කියන ශ්‍රද්ධාවෙන් අසා ගැනීම කියන එක ඒක දන්නේ හයව කියනවා. මොකද හේතුව ධර්ම පරියායයක් කියන්නේ. හැබැයි අපි යෙදීම එක්ක බලාගෙන හිටියොත් එහෙම නිවැරදිව අනිත් කරුණු කතා කරන්න දෙයක් නැහැ. ඒ කියන්නේ අපට අලුතෙන් පණවන්න ඕන එකක් නෙමෙයි. යෙදෙන විදිය අනුව හික්මෝන එක.
එහෙම නැතුව අපට හොයන්න ඕන කියන කාරණාවනේ. ඒක ඇත්තටම යෙදෙන විදිහ අනුව හික්මුවන්නේ කිසිදු දෙයක් අහුවෙන්නේ නැති වෙන්න. යථාර්ථවාදීව මිතින් අනිත්‍යයි කියන කාරණාවනේ තාර්ථ දකින්නේ. සිදුවීම ඒක නම් ආය කතාවක් වෙන්නේ නැහැ. ඒ උදේට ඒ කියන්නේ විවහාරයේ ඉන්න දෙවනේ විවහාරයේ ඒ පැත්තේ ගත්තොත් එහෙම ඒ සතියේ විදියට ගත්තොත් මේ පසම දිනවා වගේ නැහැ. කියන්නේ හැම එකක්ම වගේ. ඔව් එහෙම තමයි. අපේ විවහාරයෙන් ගත්තාම හැම එකක්ම කියන්නේ. හැබැයි ඥානසාන්ත භාවය උතෙන් යන්න කලින් න්‍යාය එන්නට ඕනේ. මොකද නැත්තම් හැම එකක්ම කියන එකක් අඩුවෙන් තමයි හම්බෙන්නේ. අර මායි 1 2 3 4 5 කියනවා. ගණන් කරනකොට අපි ගණන් කරන්නේ මායි 1 2 3 4 5. ඒක 10 දෙනා ඉන්නේ කියනවා. ඔක්කොම 10යි. අන්න ඒ වගේ තමයි වැඩක් වෙනවා නැත්නම්. මාහංගෙන දීකසු දුමුද ඒ කියන්නේ ඕනම කොනකින් හරි. ඒ කියන්නේ හැබැයි ඔක්කොම හැබැයි ඒ සියල්ලම කතා කළ යුත්තේ එයාගේ ફોකස් එක අනුව. නැතුව කතා කරලා හරියන්නේ නැහැ. ඒ කියන්නේ අපි දෙකතුමුතු විඤ්ඤාණය හැම ආකාරයෙන්ම කිව්වා කියලා දැම්මට වැඩකුත් නැහැ. මොකද එයාගේ කෝණය මොකක්ද කියලා බලන්න ඕනේ. දැන් අතන අතීතනාගත වර්තමාන ආධ්‍යාත්ම වල එතන ඒ කරුණ ටික කිව්වා. මෙතන උද්දං අදෝ දිරියන් මජ්ජේ කියන ওই කරුණ ටික කිව්වා. ඊළඟට අතන දෙකතුමුතු විඤ්ඤාණය කියනවා. ඊළඟට අසකරණ ආහිදිවකයි මනස කියනවා. ඊළඟට රූප වේදනා සංකාර විඥාන කියනවා. එතකොට ඔය ඕනම එකක් ගත්තොත් එහෙම හරි. හැබැයි එයාගේ ඉදන මේ ફોකස් එක අනුව තමයි ඒ කාරණාව එතෙන්ද යොමු කරන්න තියෙන්නේ. එයා හිතෙන් අහන ප්‍රශ්නේ බලනකොට අන්තර පේනවා නම් එයාගේ හිතේ ස්වභාවය හිත වෙන විදිය. එතකොට ඒකට තමයි කතා කරන්නේ. ඒකයි මම අර කිව්වේ මේ ධර්මයේ කියන එක තවත් ඉගෙන ගන්න තියෙනා වූ સિદ્ધාන්තාත්මක විවහාරයක් නෙමෙයි. එහෙම එකක් නෙමෙයි. ඒ කෙනාගේ කෝණය අනුව එයාට කතා කරන පැහැදිලි කරන ප්‍රතිපදාව. ඔන්න ඕක අපි තේරුම් ගත්තා නම් ඇත්තටම අර ඒක අපි තේරුම් ගත්තා නම් අපි කවදාවත් අනර්ථ ලක්ෂණ සූත්‍රය ධම්මචක්ක සූත්‍රය අපි වෙනම સિદ્ધාන්තයක් හැටියට දාගන්න යන්නේ නැහැ. අපි හැම වෙලේම බලන්නේ එහෙනම් පංච වග්ගයලට බුදුරන් වහන්සේ පෙන්නපු මේ පරියාය සිද්ධිය. නැතුව මේ ඒකාන්තයෙන් තියෙන ආර්ය සත්‍යයක් ගැන ඒකාන්තයෙන් තියෙන අනත්ත ලක්ෂණයක් ගැන අනත්ත ලක්ෂණ කියලා සූත්‍රයක් නෑ. පංච වග්ගය කියලා සූත්‍රයක් තියෙනවා. ඔක්කොම මේ අපි පසු කාලෙම ඉතින් විග්‍රහ කරගත්ත කියන්නේ සූත්‍ර නමත් ඉතින් එහෙම තමයි. නම් බුදුරන් වහන්සේ කියන්නේ මම දැන් අනත්ත ලක්ෂණය කියනවා කිව්වේ නේ. අනුමතරමේ විවහාරවත් අනත්ත ලක්ෂණය කියලා ඇවිදිලා නැහැ පංච වර්ගයේ සූත්‍රය කියලා තියෙනවා. ලෝකෙද කියන්නේ අපි විවහාරයෙන් කතා කරලා එතන සිද්ධියේදී දෝතක මොන වුණාම මට ඒ ප්‍රශ්නේ එන්නේ. ඔව්. අනිවාර්යයෙන් කියන්නේ දෝතක මම වෙලා දෝතකගේ විදියට මම වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ දෝතකගේ විදියෙන් මම වෙලා තියෙන්න ඕනේ. එතකොට මේ ප්‍රතිපදාව අනුගත වෙනවා. ඒ නිසා අපි හැම වෙලේම බලන්නට ඕනේ ඒ කෝණේ ඒ විදි දෙකත් එක්ක අපි ගිහිල්ලා බලන්න ඕනේ මේක කොහොමද මේක කියලා තියෙන්නේ කියලා. නැත්තම් බුදුරණවහන්සේ කියන විවිධ දේවල් ගත්තට පස්සේ අපි ප්‍රශ්න තියෙන ඒවා නැත්තම් තියෙන්නේ. අපි මේ સિદ્ધාන්තයක් එක්ක උඩින් බැලුවොත් එහෙම පරස්පර විරෝධී සමහර කාරණා. අර මම අර පැහැදිලි කරේ සමහර තැන් වල තියෙනවා අර ප්‍රපංච වලින් විතරක වලින් ප්‍රපංච හැදෙන හැටි සමහර ප්‍රපංච වලින් විතරක හැදෙන හැටි ඊළඟට වේදනාව හතුරින් පිළිගැනීමෙන් දුක සකස් වෙන හැටි තියෙනවා තණ්හාවෙන් පංචපාස්කන්ධ සකස් වෙනවා කියලා විදිහකට තියෙනවා ඊළඟට දැන් මොන මම අමතකව කිව්වද අන්ත සූත්‍ර තුල සක්කාය නිරෝධයත් අන්තයක් කියනවා හැබැයි මජ්ජේ සූත්‍ර තුල සක්කාය සමුදයාන්තයක් සක්කාය නිරෝධය මැද කියනවා ඊළඟට ඒ සූත්‍රය සක්කාය නිරෝධ ගාමිනී ප්‍රතිපදාව මධ්‍ය ආර්ය සංවාදයේ අන්තයක් කියනවා. එතකොට මේ මොකක්ද මේ කියලා තියෙන්නේ කියලා බලන්න අපි මේ ඒ තමයි විදිහට ගිහිල්ලා බලන්න ඕනේ. නැත්තම් අපි මේ එකම විවහාරයක මේව ඉගෙන ගත්තොත් ඒක අචාරුවක් වෙනවා. ඒ ස්වභාවයක බලන්න යන්නේ. නිදානයේ කතාවනේ අපිට තියෙන්නේ.
ඒ කතාවෙන් අපි බලන්නට ඕනේ කොයි විදිහටද මේක මේ කියලා තියෙන්නේ. ඒක තමයි අමාරුම කාරණාව දෙන්නේ. නිදාණි ඕනේ. හැබැයි නිදාණි දුන්න පමණින්ම තේරුම් ගන්න බෑ. ඒක තේරුම් ගන්න දක්ෂතාවයක් තියෙන්න ඕනේ. ඒ ස්වභාවයත් එක්ක කියන විදිහත් එක්ක. ඒ පරියාය නිදාණි කියන දෙකක්. පරියාය කියන කරුණ නිදාණි අන්තර්ගතය. ඒක නිදාණියේ නැතුව පරියාය තේරුම් ගන්න බෑ. කියන්නේ පරියාය කියන විග්‍රහය නිදාණි අවශ්‍යයි. හැබැයි නිදාණි කියන එක එක්තරා කතාවක් විතරයි. ඒකෙන් අපි බලන්න ඕනේ ඒකේ විදිහ. නැතුව බෑ. එහෙම නැත්තම් ඒ කියන්නේ ඒක අපි ගන්න නැතුව ඒකෙන් ගත්ත කෙනෙක්ගෙන් අන්න ඔබ හඳුර දාලා දෙන්න ඕනේ. අන්න එක අනික දැන් අපි දැන් ඒ කියන්නේ දේශනාවෙන් ගත්ත කෙනෙක් ඉන්නවා නම් ප්‍රතිපදාව. එතකොට දැන් දේශනාව බොහොම අදාළ නැහැ. ඒක බලන්න අවශ්‍යතාවයක් නැහැ. අර කෙනාගේ හැකියාවක් තියෙනවා නම් ඔබ වහන්සේට ඕන විදිහට ඔබ වහන්සේගේ ප්‍රතිපදාව හික්මවන්න. එච්චරයි හික්මන්නේ තියෙන්නේ. ආයෙ අර හොයන්න දෙයක් නැහැ. දැන් අපි තියෙන්නේ අරගේ අරහෙම තිබ්බා. මේකේ අරහෙම තිබ්බා. දැන් අපේ තියෙන තාර්කික බව කොණ්ඩගෙන එක නේද? ඒකේ තිබ්බා දැන් ධම්මචක්ක සූත්‍රයේදී අනත්තලක්කර සූත්‍රයේදී පංචවග්ගීලත් ඉඳලා බුදුරන් වහන්සේත් ඉඳලා ප්‍රතිපදාවක් නැති වෙනවනම් තාර්කිකව අපි ගන්න එක සාධාරණයි. ප්‍රතිපදාවක් නැහැ. අපි දැන් ප්‍රතිපදාව කියන කාරණාව අරගෙන පංචවග්ගීලත් ඉන්නවා බුදුරන් වහන්සේත් ඉන්නවා සූත්‍රයකුත් තියෙනවා. දැන් ප්‍රතිපදාව මොකක්ද උඩ? ඊතර වෙලා නැහැ. ඊතර වීමේ දැක්මක් තියෙනවා. මේකෙන් ගත්ත හරය තියෙනවා. දැන් ඔන්න අපි හරියට පරියාය ගත්තා කියනවා අනත්තලක්කනේ. අනත්තලක්කනේ හරියට පරියාය ගත්තා නම් පංචවග්ගීලට බුදුරන් වහන්සේ මේක කිව්වා කියලා අරන් හරියන්නේ නැහැ. ඒකේ පරියාය හරියටම සිද්ධ වුණා නම් අපි ඒ දැක්මට ફોකස් වෙන්නට ඕනේ. එහෙනම් ඒකේ ධර්මපරය අර්ථය වුණා කියන්නේ සක්කාය නිරෝධය වෙන්නට ඕනේ. ඕකනේ සිදු වෙන්න ඕනේ නැත්තේ. අපි මේක හරියට ගත්තා කියලා අරගෙන අපට පංචවග්ගයක් තියෙනවා බුදුරණවහන්සේත් තියෙනවා අනත්තලකන සූත්‍රයකුත් තියෙනවා අන්නර පොතේ සංයුත්ත නිකායේ මේ තුනේ තියෙන්නේ. දැන් ප්‍රතිපදාව අර්ථානිකව අරගෙන නෑ. අයි අපට තියෙන සක්කාය නිරෝධයක් නෙමෙයි පංචවග්ගීය සූත්‍රයේ ගලපීමක්. දැනුම හැටියට ඉගෙන ගන්නකොට සාධාරණයි. හැබැයි අර්ථය හැටියට ගන්නකොට අසාධාරණයි. සූත්‍රේ නෑ ඕන දැනුමේ නෑ. දැනුමේ ගතට ඔහොම සූත්‍රේ නෑ. ඔහොම සූත්‍රේ නෑ. ඒක සාධාරණයි. ඒ සූත්‍රයේ විග්‍රහයනේ මේ කතා කරන්නේ. ඒකේ තියෙන පදවැඤ්ඤන පිළිවෙත් එක්කනේ. හැබැයි අර්ථය කියන කාරණාව එක්ක අපට කවදාවත් ගලපන්න යන්නේ ඒක වැරදි. උපතිස්ස කමකාලයේ මේ අස්තනසදී ස්වාමීන් ඉදිරිපත් කරපු ධර්මපරයයි දැන් මේ අවබෝධ ඔව් අන්න ඒ වගේ දෙයක්. එතකොට ආයේ මුකුත් හොයන්න දෙයක් නැහැ. ලොකු දිග කතාවක් නෑ. එකකින් කිව්වේ අනුමදේ කුසාති බුදුරණවහන්සේගේ නෙමෙයිනේ බණ. බුදුරණවහන්සේ තන හිටියට කුසාති බුදුරණවහන්සේගෙන් බණ ඇහුවේ නේ. මේ කුසාති අධික බුදුරණවහන්සේගේ ශ්‍රාවකෙක් වුණත් නෙමෙයි. කවුරු හරි ශ්‍රමණයෙක්ගේ කුසාති බණ ඇහුවේ. ඉතින් වෙන කවුරු හරි ශ්‍රමණයෙක්ගෙන් අර බුදුරණවහන්සේ හම්බෙන්න යනගම මං ඉන්නේ කාගේ හරි ශ්‍රමණයෙක්ගෙන්. බලන්නේ අනුගත වීමේ ස්වභාවය. බුදුරණවහන්සේ කියලා ලැබිලා නැහැ. ශ්‍රාවකයෙක් කියලා ලැබිලා නැහැ. කවුරු හරි ශ්‍රමණයෙක්. එතකොට නැමීම අනුගත වීම. එතකොට අන්න සත්‍යවාදී කෙනාගේ ලක්ෂණ. එතකොට එහෙම කියලා දෙද්දි අන්න ඒ කියපු විදිය. ඒක ඉතින් බුදුරණවහන්සේගේ සාමාන්‍ය හැකියාවක් මේ ඒ චින්තනයත් එක්ක කතා කරන එක. ඉතින් සාමාන්‍ය ධර්මයේ කතා කරනවා කියන්නේ ඒක. අපි මේ මාඩ දුරුදේ කියන්නේ අපි හැම වෙලේම අර අපේ තාර්කික පදනමත් එක්ක අපි හැමදේම හිතන්නේ. ඒ කියන්නේ අපේ තියෙන විචක්ෂණශීලී ගතියට වඩා තරකාර්ථක ගතිය. තාර්කික ගතිය. විචක්ෂණශීලී ගතිය නෙවෙයි. තාර්කික ගතියත් එක්ක අපර ගැළපීමට යන්නේ. විචක්ෂණශීලී ගතියත් එක්ක ප්‍රතිපදාවට යන්නේ. ඔය මහා උපදේශ තුල තියෙන්නේ සූත්‍රය කියනකොට අර්ථය නෙමෙයි. අපි සූත්‍රය කියන අර්ථය ගන්න යනවා. සූත්‍රය කියන්නේ සූත්‍ර තියෙනවා වේදේ සූත්‍ර තියෙනවා. ඒ කියන්නේ ඒකේ තියෙන විදිය සූත්‍රය කියන්නේ. අර්ථය නෙමෙයි. බුදුන ධර්මයට ගලපා බලන්න කියන්නේ නැහැ නේ කොතනකවත්. කවුරු හරි කියන කාරණාව ධර්මයට බහනවද? එහෙම කතාවක් නැහැ.
එතන පැහැදිලි කරන්නේ සූත්‍රයට ගලපන්න. බහලා බලන්න. ඊළඟට විනයේ සසඳලා බලන්න. ඒකත් දෙකකට කියන්නේ. සූත්‍රයට බහලා බලන්න, විනය සසඳලා බලන්න. ධර්මයට බහලා බලන්න කියන්නේ නැහැ. ධර්මයට බහලා බලන්න දෙයක් නැහැ. ධර්මයට බහලා බලන්න ඔය ඊතර එනවනම් මොකකටද බහලා බලන්නේ? කියන කාරණාවේ ඊතර එනවනම් මොකකටද බහලා බලන්නේ? බහලා බලන්න දෙයක් නෑ. සූත්‍රයට. එතකොට අන්න සූත්‍රය කියන්නේ අර විදිය. දැන් අපේ සූත්‍ර කියන වචනේ නුහුරුයිනේ. අපේ බුද්ධ දේශනාවට සූත්‍ර කියලා කියන්නේ. නෑ ඒ කාලෙම යාළගේ සූත්‍ර තියෙනවා. කියන්නේ ඒ යම් පරයයක් විග්‍රහ කරපු විදිය. එතකොට අන්න ඒකට ගැලපෙනවා. ඊළඟට විනය හික්මෙන විදිය. ඒ කියන්නේ මේ කියන කාරණාව අර හික්මුණ අනුකතද? සැසඳෙනවා කියන්නේ ඒකනේ. බහා බලන්න කියන එකේදී අර විදියට බලනවා හික්මෙන විදියට ගත්තා සැසඳෙනවා කියන්නේ. ඊට අදාළව හික්මීමක් තියෙනවා. ඔන්න ඕකයි බලන්න කියන්නේ. එකක් කියන්නේත් නැහැ.